ගරුකටයුතු නායක හාමුදුරන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයන් අවසර ශ්‍රද්ධාවන්ත පින්වතුනි, බිස්මෙන් නුවර ශ්‍රී ලංකාරාමේ දැනට මාස ගණනාවක ඉඳලා දහම් වැඩසටහන් මාලාවක් පවත්වාගෙන යනවා. ඒ දහම් වැඩසටහන් මාලාවේ බදාදා දින මේ වෙලාවට නායක හාමුදුරුවෝ යොදාගෙන තියෙන්නේ භාවනා සම්බන්ධව ධර්මදේශනාවක් හා සතිපට්ඨාන භාවනාවක් පුරුදු වෙන පින්වතුන්ට අවශ්‍ය ඒ දහම් ගැටළු සාකච්ඡා කිරීමට මේ කාලය යොදාගෙන තියෙනවා. අපි දිගින් දිගටම ඒ සම්බන්ධව කටයුතු කරගෙන ආවා. දැන් අද දවසේ පැහැදිලි කරගෙන යන්නේ පැහැදිලි කරන්න වෙන්නේ සතිපට්ඨාන සූත්‍රයේ අන්තර්ගත චිත්තානුපස්සනාවේ විමුක්ති සිත සම්බන්ධව දැනගත යුතු ධර්මකාරණාමයි. අපි පැහැදිලි කරා මේ චිත්තානුපස්සනාවේ පැහැදිලි කරනවා බුදුහාමුදුරුවෝ සිත් 16ක්. මේ සිත් 16න් සිත් 15ක්ම සංසාරේ නිර්මාණය කරන ආකාරයේ සිත්. සංසාරේ නිර්මාණය කරන සිත්. සංසාර විමුක්තිය ලබා දෙන එක සිතක් පැහැදිලි කරනවා. ඒක තමයි විමුක්ති සිත කියලා කියන්නේ. මේ සතර සතිපට්ඨානයේ වැඩීමේදී බලාපොරොත්තු වෙන්නේ මේ විමුක්ති සිත ලබා ගැනීමයි. දැන් මේ විමුක්ති සිත ලබා ගන්න සතිපට්ඨාන භාවනාවක් පුහුණු කරන ශ්‍රාවකයාට ඒ විමුක්ති සිතට බාධා කරන ධර්මතා 10ක් බලපනවා කියලා අපි පැහැදිලි කරා. ඒ ධර්මතා 10 තමයි මාරපාක්ෂික ධර්ම. මාරපාක්ෂික ධර්ම මෙතකොට 10ක් තියෙනවා. මේ මාරපාක්ෂික ධර්මවල ස්වභාවය තමයි අනිකුත් සිත්වලට උදව් දෙනවා. සමහර විට කුසල් සිත්වලට පවා උදව් කරනවා. අකුසල් සිත්වලටත් උදව් කරනවා. නමුත් විමුක්ති සිතට බාධා කරනවා. දැන් එහෙම ඒ විමුක්ති සිතට බාධා කරන මාරපාක්ෂික ධර්ම 10න් අපි මේ වෙන විට කතා කරලා තියෙනවා. කාමය කියන පළවෙනි මාරපාක්ෂික ධර්මය ගැන ඒ භාවනාවට බලපාන ආකාරය පැහැදිලි කරා. දෙවැනි එක අරතිය. අරතිය කියන එක ගිය සතියේ කතා කරා. එය තමන් ආධුනික මට්ටමේ පහ කරගෙන යන භාවනාවක් ප්‍රගුණ වෙන විටත් බලපාන ආකාරය කෙටියෙන් සාකච්ඡා කරා. තුන්වෙනි මාරපාක්ෂික ධර්මය සාපිපාසාවයි. දැන් අද අපිට කතා කරන්න තියෙන්නේ හතරවෙනි මාරපාක්ෂික ධර්මයේ ඉඳලා ඉහළට. හතරවෙනි මාරපාක්ෂික ධර්මය පරේෂණ තෘෂ්ණාවයි. මේ පරේෂණ තෘෂ්ණාව කියන්නේ පරේෂණ තෘෂ්ණාවෙන් සිදු කරන්නේ තමන්ගේ භාවනා කමටහන වෙනත් පරේෂණයකට යොමු කිරීම. පරේෂණයට යොමු වෙච්චි ධර්මතා ටිකක් ගොඩනගලා තමන්ගේ කමටහනෙන් ඉවත් කිරීම තමයි මේ පරේෂණ තෘෂ්ණාව කියන හතරවෙනි මාර්යාගේ ස්වરૂපිය. මේ අපි වර්තමානයේ ගත්තෝ 21 වෙනි සියවස ගත්තොත් ඇත්තටම මේ කතා කරපු මාර්යා මාරපාක්ෂික ධර්ම අනික් තුන දිහා බැලුවම මේ යෝගීයට වැඩියෙන්ම බලපාන මාරපාක්ෂික ධර්මය පරේෂණ තෘෂ්ණාවයි. මේ පරේෂණ තෘෂ්ණාව මිනිසයාගේ දියුණුව සමග වැඩෙන මාර්ගයක්. දැන් බුද්ධත්වයට පත් වෙලා බුදුහාමුදුරුවෝ නැත්නම් බුදුහාමුදුරන්ගේ ජීවමාන කාලයේ දිහා බැලුවොත් මීට වැඩි අවුරුදු 2600කට පෙර අතීතේ. ඒ අතීතේ මීට අවුරුදු 2500කටවත් එහා
අතීතයේ දිහා බැලුවම මේ මාරපාක්ෂික ධර්මවලින් මේ පරේෂණ තෘෂ්ණා මිනිසුන්ට අඩුයි. දැන් එන්නේ එන්නේ මේ පරේෂණ තෘෂ්ණාව කියන මායයා බලවත් ලෙස සක්‍රීය වෙන්න පටන් ගත්ත මේ මනුස්ස සමාජය තුළ කාර්මික විප්ලවයෙන් පස්සේ. එහෙනම් මේ යුගයෙන් යුගයට බලය වැඩි කරන මායයක් තමයි පරේෂණ තෘෂ්ණාව. එහෙමනම් අපිට මේ මායයාගෙන් මිදෙන්න ලේසි නෑ. මොකද හේතුව මිනිස්සු දියුණු වෙනවා කියන්නේ අමුතු දෙයක් නෙමෙයි. දැන් අපි හැමෝම පිළිගන්නවා මීට අවුරුදු 100කට වැඩි වර්තමානයේ ජීවත් වෙන මිනිස්සු දියුණුයි. ඒවා මනින්න ඕන තරම් මිමි තියෙනවා. ඒ මනුස්ස මීට අවුරුදු 100කට පෙර මිනිස්සේ කරපු ක්‍රියාකාරකම් දිහා බැලුවම, ඇදහිලි විශ්වාස දිහා බැලුවම, ලෙඩ රෝග දිහා බැලුවම, යාන වාහන දිහා බැලුවම හුඟක් නොදියුණු තත්ත්වයක් තියෙනවා. දැන් අපි දියුණු. මේ මිනිස්යන්ට මේ දියුණුව දියුණු වෙන්න මිනිස්යන්ට උදව් වුණ ධර්මතාවයේ ප්‍රධාන පෙළේ ධර්මතාවයක් තමයි පරේෂණ තෘෂ්ණාව. තෘෂ්ණාව නෙවෙයි මේ. තෘෂ්ණාව කියන්නේ ධර්මයේ මමත්වය. අරමුණක අරමුණක් හටගන්නකොට ඇතිවෙන මමත්වයට තමයි තෘෂ්ණාව කියන්නේ ධර්මය. දැන් මේ මම අරමුණක ඇහැට රූපයක් පේන අරමුණක, කනට සද්දයක් ඇහෙන අරමුණක, දිවට රසයක් දැනෙන අරමුණක, එහෙම නැත්නම් මොනවහරි මතක් වෙන අරමුණක තෘෂ්ණාවේ බලවත් පැත්තක් මේ මිනිස්සු දියුණු වෙන්න ඇති වෙනවා. ඒ බලවත් මමත්වයේ තෘෂ්ණාව වෙනවා. නිකම් මමෙක් නෙමෙයි බිහි වෙන්නේ, සොයා බලන මමෙක්, අලුතෙන් හිතන මමෙක්. මෙන්න මේක තමයි පරේෂණ තෘෂ්ණාව කියන ධර්මතාවයේ හැටි. අලුතෙන් හොයන. දැන් එහෙමනම් අතීතයේ මිනිස්සුන්ගේ ගතිය අපිට වැඩි අඩුයි. අලුතෙන් හොයන ගතිය අඩු වෙනවා. අලුත් විදියට හිතන එක අඩු වෙනවා. මේක නිවන් දකින්න උදව් වෙන තැනක් තියෙනවා. ඒක නිසාවෙන් සාමාන්‍යයෙන් බෝධිසත්වයේ බුද්ධත්වය ලබනද පස්මහා බැලුම් බලනවා කියනවා. ඒ ප්‍රස්මා බැලුම් වල කාලය, දීපය, දේශය, කුලය, මව මේ වගේ ධර්මතා 10ක් 5ක් ගැන ප්‍රස්මා බැලුම් විදියට අපේ ධර්මයේ තියෙනවා. මේකේ එකක් තමයි කාලය. එතකොට වර්තමාන කාලය ගත්තොත් මේ කාර්මික විප්ලවයෙන් පස්සේ අපිට ඇති වෙලා තියෙන මානසික රූපේ ගත්තොත් බුද්ධත්වයට බුදුහාමුදුරු කෙනෙක් පහළ වෙන්න සුදුසු නැහැ. මොකද හේතුව? බුදුහාමුදුරුවෝ ගැන පරේෂණ කරන ශ්‍රාවකයෝ බිහි වෙන්නේ. දැන් අපිට ඒ ගතිය වැඩි. දැන් මෙන්න මේ ස්වභාවය එක පුජ්‍යලික වැරද්දක් විදිහට ගන්න බෑ අපිට. මේ සමාජයේ විකාශනය මත ඇතිවෙන ස්වરૂපයක්. දැන් අපි දැනගන්න ඕනේ මේ හැකිතරම් දුරට කමඨහනක් වඩනකොට මේ පරේෂණ තෘෂ්ණාවට අහුවෙන්නේ නැතුව කොහොමද වඩන්නේ? අහුවෙන්නේ නැතුව වඩන්න ලේසි නෑ. මෙතන තමයි ගැටේ තියෙන්නේ. මෙතන තමයි ගැටලුව තියෙන්නේ. මොකද අපි ඉන්න අපි හිතන අපි පුරුදු වෙලා තියෙන ක්‍රමය අනුව පරේෂණය අපිට වැදගත්. හොයා බැලීම වැදගත්. දැන් අතීත මිනිස්සුයි වර්තමාන මිනිස්සුයි ගත්තොත් ওই මාර්යෝ දැන් මුලින් කී කතා කරා අපි අරතිය. මේ අරතිය කියන මාර ස්වરૂපය අතීත මිනිස්සුන්ගේ වැඩි. වර්තමාන මිනිස්සු ගත්තොත් පරේෂණ තෘෂ්ණාව වැඩි. දැන් ඒකෙන් හින්දා අපිට මෙතෙක් කතා කරපු සියලු මාර්යෝ තුන් දෙනාට වැඩිය අපේ භාවනාව මේ පරේෂණ තෘෂ්ණාව නැමැති මායයා භාවනාව නවත්තන එක දැනගෙන ඉඳීම වැදගත් වෙනවා. භාවනා පුහුණු කරන අයට හා ඉදිරියට භාවනා
ප්‍රගුණ කරමින් යන අය. කොහොමද මේ පරේෂණ තෘෂ්ණාව කියන එක අපි ළඟ ග්‍රහක්‍රීය වෙන්නේ? දැන් මං කියවනේ මෙතන පරේෂණ තෘෂ්ණාව කියන්නේ කෙටියෙන් ගත්තොත් සරලව ගත්තොත් අලුතෙන් හිතනවා. දීපු දේ කියපු දේ පිළිගන්න කැමති නෑ. දැන් කමටහනක මේක හරියන්නේ. දැන් සමත කමටහනක් වුණත් විපස්සනා කමටහනක් වුණත් මේ භාවනාව කියන එකට ගැළපෙන එක නෙමෙයි පරිශ්‍රමය. භාවනාව රඳාපවතින්නේ ගුරුවරයෙක් හෝ ගුරු කුලයක් හෝ දීපු උපදේශක් පුහුණු වීම පමණයි. ඒ පුහුණු වන්නා විසින් ඒ පුහුණු වෙන්න දීපු උපදේශයට යමක් කිරීම භාවනාවට හතුරුකම. භාවනාවේ විනාශය. දැන් අර පරේෂණ තෘෂ්ණාව වැඩි අපිට ලබා දෙන කමඨහන් ඕන මේක ඔය ගතියට හරව ගන්න. මොකද අපි ඒකට හරව ගන්නේ මේක පහසුවෙන් කරන්ඩ අපින් යම තමාගේ හැකියාවේ යමක් එකතු කරගන්න. දැන් භාවනාව ඉක්මනින් සාර්ථක කරගන්න අපි යමක් හිතලා මතලා ඇහුවේ පමණින් කරන්නේ නැතුව කියපු පමණින් කරන්නේ නැතුව හොඳට හිතලා මතලා කරන්න ඕනේ කියන දෙයක් අපි ළඟ තියෙනවා. ඒ හිතලා මතලා කරන්න අපි යදා ගන්න ධර්මතාවය තමයි පරේෂණ තෘෂ්ණාව. එතකොට දැන් මේ පින්වතුන්ට මෙහෙම කිව්වම එහෙමනම් බුදුහාමුදුරුවෝ ධර්මයේම කවුරුවක් කිව්වට පිළිගන්න එපා. ඒ වගේම හුඟක් කාලයක ඉඳලා පොතක තිබුණා කියලා පිළිගන්න එපා. කාලාම සූත්‍රයේ දේශනා කරනවා. එහෙම පිළිගන්න එපා කියලා. ඒ පිළිගන්න එපා කිව්වේ භාවනාව නෙමෙයි. භාවනාවට ඕක අදාළ නැහැ. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ භාවනා පුහුණු වෙනකොට දීපු උපදේශම ක්‍රියාත්මක විය යුතුයි. ගුරුවරු දෙන උපදේශම පිළිපදින්න වෙනවා. භාවනාවෙන් ලැබෙන ප්‍රතිඵල ගැන භාවනා නොකර පිළිගන්න එපා කියනවා. කවුරුහක් කිව්වට පිළිගන්න එපා. දැන් සමාධිය මෙන්න මෙහෙම එකක්. සමත ධ්‍යානය මේ වගේ දෙයක්. ධ්‍යාන ලාභිය මේ වගේ ගුණයෙන් යුක්තයි. විපස්සනා සමාධිය මෙහෙමයි පොතක ලියලා තියෙනවා. විපස්සනා සමාධියෙන් නිවන සම්මා දිට්ඨිය ලැබෙනකොට මෙන්න මේ වගේ ගුණ ටිකක් ලැබෙනවා. කොහේ හරි තියෙනවා. මේවා පිළිගන්න එපා කියලායි කියන්නේ. මේ දේවල් පිළිගන්න එපා. දීපු සීල සමාධි ප්‍රඥා වඩන්ඩ වඩලා තමන් ප්‍රත්‍යක්ෂ වුණොත් තමාට ප්‍රත්‍යක්ෂ වුණොත් විතරක් පිළිගන්න. අනුන් කිව්වට පිළිගන්න එපා කියන එක. දැන් ඒක නෙමෙයි මේ පරේෂණ තෘෂ්ණාව. අපේ තියෙන්නේ අපි භාවනාවක් දැන් ආධුනික මට්ටමේ අපි හිතමුකෝ කවුරු හරි කෙනෙක් මේ සක්මන් භාවනාව මුලින් පුරුදු වෙන්න ආවා. එතකොට මේ ඉන්නේ හැමදෙනාත් ඕනම දෙයක් කරලා තියෙන්නේ ඔහොම තමයි. මුලින්ම තමන් දන්නේ නැති දෙයක් පුරුදු කරනවා. දැන් සක්මන් භාවනාව ආධුනික මට්ටමේ පුහුණු කරන්න ආපුවම අපිට දැන් බොහොම සරලව අපි හිතමු මේ කමටහන දෙනවා නිකම්ම ඇවිදින ගමන් එහාට මෙහාට ඇවිදින ගමන් ඒ ඇවිදින අවස්ථාවේදී තමන්ගේ වම් යටිපල්ල පොළවේ ස්පර්ශ වෙනකොට ඒ ස්පර්ශ වෙන මොහොතේදී වම් යටිපතුලට අවධානය තියන්න. මේක මේ කමඨහනේ දීපු උපදේශය. ඒ වගේම දකුණු කකුලේ යටිපල්ල පොළවේ වදින විට මේ පොළවේ වදින මොහොතේ දකුණු යටිපතුල ගැන අවධානයෙන් ඉන්න. මෙච්චරයි කමඨහන. දැන් ඕක කාටත් තේරෙන සරල දෙයක්. මහා ගැඹුරු
තම තමන් කරන මේ මහා අධ්‍යාපන ක්‍රම හෝ එතනින් ගියාම ශිල්පීය ඉගෙනගත්ත ශිල්ප ශාස්ත්‍ර දිහා බැලුවම නිකන් හිතලා බලන්නකො හොද්දක් හැංගි ගන්නවා තරම් මේක අපහසුද පහසුද කියලා. ඊට වැඩිය අමාරු හොදියා හැංගි ගන්න. ඊට වැඩිය අමාරු ලුණු ගෙඩියක් කපන්න එක ඇඟිල්ලක් කැපෙන්න පුළුවන්. ඊට වැඩි හුඟක් අමාරු වෙතේ එකක් හදන එක. නමුත් උපන් උපත්යෙන් කවුරුවත් හොදියන්දි ගාගෙන ඉපදුනේත් නැහැ. තේ හදා අන්න පුරුදු වෙලා ඉපදුනේත් නැහැ. ලුණු ගෙඩියක් මිල් ගෙඩියක් කපන්න කපන්න පුළුවන්කම ඒ අධ්‍යක්ෂයන් ඇතුව ඒ ශිල්පීය ඥානය ලබලා ඉපදිලත් නැහැ. නමුත් පස්සේ ඒවා පුරුදු වෙලා තියෙනවා. පුහුණුවෙන් පුරුදු වෙලා තියෙනවා. ඒ වගේම දැන් එතකොට ඒ වගේ සරල දෙයක් තමයි මේ කමතහනක් දැලුවා. සරලයි. අලුතෙන් පුරුදු වෙන්න ඕන දෙයක්. උපද්දෙන් ගෙනාවු එකක් නෙමෙයි කවදාවත්. දැන් මේ අලුතෙන් පුහුණු වෙන්න ඕන දෙයට අපි හිතමු මෙන්න මේ විදියට. දැන් වම් කකුල පොළවේ වදිනකොට අවධානය තියන්න කියලානේ කියන්නේ. ටිකක් වෙලා සක්මන් කරනකොට මේ මාර්යා මේ හතරවෙනි මාර්යාට ඉඩ ලැබෙන්නේ ඇත්තටම භාවනාව අනික් කාමයේ කියන මාර්යා කැඩුවොත් භාවනාව ඉවරයි. අරතිය කඩලා නම් අරතිය බලපෑමට අහු වුණා නම් භාවනාවක් නැහැ නිකන් ඇවිදීමක් විතරක් සිදු වෙනවා. එතන කමටහනක් නැහැ. සාපිපාසාවට අහු වුණත් එහෙමයි. දැන් මේ තුන් දෙනා නැති විටනේ මේ භාවනාව හුඟක් වෙලාවට සිදු වෙන්නේ. එතකොට භාවනාව මේ තුන් දෙනා යටපත් වුණා කියලා හිතමු අපි ටිකක් කාලයක් භාවනා පුරුදු කරලා දැන් අර පරේසන දුස්නාව ඉස්මතු වෙනවා. ඉස්මතු වෙලා ඉස්සෙල්ලා යාට භාවනා කරනකොට එහෙම අදහස් නැහැ. මුලින් කරනකොට කිසි අදහසක් නැහැ. මුලින්ම ඔහේ මහන්සියෙන් ඕමනාවෙන් අර කමඨහණී සතිය කියන්න උත්සාහ ගන්නවා. අනික් අය කරන විදිහට කරනවා එක්කෝ ඒකට කාලය යොදවලා තියෙනවා. පහුවෙන්න මේ පරේසන දුස්නාව ඉස්මතු වෙලා අර අනික් කාමයේ ආරතිය වගේ මාර්ගය යටපත් වුණාම තමයි මෙයා ඉස්මතු වෙන්නේ. යටපත් වෙලා ඉස්මතු වුණාම පරේෂණ තුස්නාව මෙයාට හිතෙනවා මේ විදිහට දැන් යටිපතුල ගත්තොත් විරුඹ පැත්ත උසයි. මේ මගදී හිතෙනේවා මේ. ඇඟිලි පැත්ත පහතයි. මම බලන්න ඕනේ මගේ ඉස්සෙල්ල කකුලේ වදින්නේ විලුඹද ඇඟිලිද කියලා. දැන් මොකද්ද පරිශනෙ? දැන් කමටහන ඇතුලේ තව එයාගේ පරිශනෙය. දැන් එතකොට ඊට පස්සේ එයා කරන්න හදන්නේ ඔන්න දැන් ඉස්සෙල්ල එහෙම සැලකිල්ලක් නැහැ. මෙහෙම එකක් විලුඹක් තිබුණාද ඇඟිලි තිබුණාද කියලාවත් දන්නේ නැහැ මුලින් භාවනා කරනකොට. පහු වෙනකොට හැදෙනවා මේ යටිපතුල කියන එක අවධානයේ තිබ්බම ඔය කියන කමටහන ඉතාම සාර්ථක වෙන්නේ ඉක්මනින් හැදෙනව ඇත්තේ. මේක විලුඹ වදින විට අවධානයෙන් තිබීමෙන්ද ඇඟිලි පැත්ත වැදෙනකොට අවධානයෙන් තිබීමෙන්ද කියලා එයාගේම ඇතිවෙනවා මේ කුතුහලය. චින්තන රටාව පරිශනිය. ඔක තමයි පරිශනිය කියන්නේ. ඒකට කියන්නේ පරිශන තුෂ්ණාව. එහෙම වුණාට පස්සේ දැන් කරන්නේ අර මුලින් ගෙනාපු කමටහනේ සතිය පවත්වන ක්‍රමය වෙනස් කරලා යා වැඩි වැඩියෙන් අර ඇඟිල්ලට හෝ ඇඟිලි ටිකට පැත්තට අවධානය වැඩි කිරීමක් හෝ විලුඹට අවධානය වැඩි කිරීමක් කරන්න. අවසාන ඵලය මොකද්ද? අවසාන ඵලය දැන් අපිට හුඟක් වෙලාවට බලන්න ඔය සක්මන් කරන්න මූලිකව පුහුණු වෙන අයගේ ඉස්සෙල්ලා හොඳින් තමන්ගේ වේගින් ඇවිදිනවා. හිටි ගමන් පෙළක් අය අර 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 තියෙන්නේ සාමාන්‍යයෙන් අවුරුදු උත්සවවල තරම් එහෙම විලුඹෙන් ඇවිදිනේවා තියෙන ඇඟිලි වලින් ඇවිදිනේවා තියෙනවා. ඒ කියන්නේ විලුඹ ගැවුනොත් ඒගොල්ලන්ගේ තරඟයේ අවසානයි. පෙළක් තරඟ තියෙනවා ඇඟිලි බිම ගැවුනොත් තරඟෙන් මේ එයා ඉවත් වෙනවා. දැන් අවසානේ බැලුවම සක්මන ආන්නේ වගේ ක්‍රීඩාවක්.
එක් පෙලක් අය ඇඟිලි වලින් ඇවිදින්න හදනවා, පෙලක් අය විලමින් ඇවිදින්න හදනවා. මේ වගේ තත්ත්වයකට අර සාමාන්‍ය මුලින් කරපු භාවනාව වෙනස් කරේ කවුද? පරේෂණ තෘෂ්ණාව කියන මාර්ගය. ඒ වගේම තව පෙලක් අයට හිතෙනවා දැන් මේකේ දැන් මෙහෙම සක්මනේ සතිය පවත්තන්න නැහැ කියලා තියෙන්නේ වංග කුල පොළවේ වදිනකොට. ඕක සතිය පවත්වනවා කියන්නේ මේ ගැන හයි කියවීමද, වම කියලා කියන එකද, දකුණ කියලා කියන එකද, කියනකොට සතිය පවත්වනවාද? නැත්නම් පොළවේ වදින්ද වදින්ද ඉස්සෙල්ලා ඉඳලා සතිය තියාගෙන ඉන්න ඕනද? ඇවිදිනකොට හැම වෙලේම කකුලේ චංචල ස්වරූපය ගැන හැම වෙලේම අවධානයෙන් ඉන්නවාද? ඔහොම විවිධ විදිහට තමන්ම යෝජනා කරගෙන අර සක්මන් කරන කාලය තුළ තමන් මේවා ස්ථීර කරගෙන තමන් මේවා අත්හදා බලන මේවා තමයි මේ ඔක්කොම පරේෂණ තෘෂ්ණාව. ආනාපාන සති භාවනා හැම කරන්න ගියා මේක ඊට වැඩි. ඒ හුස්ම ගැටෙන්නේ නැද්ද, සිවුම් වුණාද, නොයෙක් ගැටලු නොයෙක් ප්‍රශ්න. අහවල් පොතේ තිබුණා මෙහෙම, අහවල් බණට කිව්වා මේ ආකාරයට, එහෙම කරන්න ඕනද? මේ වගේ නොයෙකුත් දේවල් තමන්ගේම දැනුම උඩ අලුත් කරගෙන යන එක වෙනස් කරලා තමන්ට මීට වැඩිය කරන විදිහට වැඩිය ඉක්මනින් ලොකු ප්‍රතිඵල ලැබෙයි කියන විශ්වාසයෙන් යුක්තව කමඨහනේ සිදු කරන සියලුම වෙනස්කම් හා භාවනා කරනකොට දැනෙන අලුත් අත්දැකීම් වලට දක්වන ප්‍රතිචාර සෑම එකක්ම මුල් අවස්ථාවවලදී ඉඳලා පරේසන තෘෂ්ණාවට අයිති වෙනවා. එක දෙයක් පැහැදිලි කර හැකි, භාවනා කරනකොට ආධුනිකයෙක් පරේසන තෘෂ්ණාව නැත්නම් ආධුනිකයෙක් මේ කියන්නේ ආධුනිකයෙක් කියන්නේ මුලින්ම මේ භාවනා කරන්න පටන් ගන්න කෙනා කාලයක් යනකම්ම මේ ස්වરૂපී තියෙනවා. දැන් පරේෂණ තෘෂ්ණාව තමන් ළඟ තියද නැද්ද කියලා ලේසියෙන්ම හඳුන ගන්න පුළුවන් සාක්ෂිය මොකක්ද? දැන් භාවනාවක් නෙමෙයි බණ අහනවා මේ වෙලාවේ. මේ බණ මාරයෝ කියන ඒවා මේ භාවනාවට විතරක් නෙමෙයි බලපාන්නේ. මේ මාර්ගපාක්ෂික ධර්ම අනික් ඒවට උදව් වෙනවා, විරුද්ධ වෙන්නේ නැහැ. දැන් බණ අහනවා උදව් වෙන මාර්ගෙ ඉන්නේ. දැන් පරේෂණ තෘෂ්ණාව ගත්තොත් බණහඬ උදව් වෙනවා. පරේෂණ තෘෂ්ණාව කියන මාර්ගය බණහඬ උදව් වෙනවා. සිල් රකින්න උදව් වෙනවා. ආමිෂ පින්කම් වලට උදව් වෙනවා. සකසා නන්දෙන්ද දානයක් දෙනකොට මහත්ඵල මහානිසංස ලැබෙන්නේ කොහොමද? සකස් කරලා දීම, සකස් කරලා හොඳින් දීම, අවශ්‍ය විදිහටම දීම, මේවට උදව් වුණේ කවුද? පරේෂණ තෘෂ්ණාව. එහෙනම් මේ පරේෂණ තෘෂ්ණාව කියන එක මාරපාක්ෂික ධර්ම වල හැටි එහෙමයි. සමහර කුසල් වලට උදව් වෙනවා. මේක පරේසන තෘෂ්ණාව ගත්තොත් හැබැයි සතිපට්ඨාන භාවනාවටත් මාරපාක්ෂික වෙනවා, විරුද්ධ වෙනවා. සමත භාවනාවටත් විරුද්ධ පාක්ෂිකමයි, විරුද්ධ වෙනවා මේක. දැන් අපි ගත්තොත් දැන් භාවනා වර්ග දෙකක් තියෙනවනේ, සමත භාවනා හා විපස්සනා. දැන් ඔය මුලින් කියපු මාර්ය දැනට මේ පරේසන තෘෂ්ණාව දක්වා තියෙන මාර්ය හතර දෙනා ගත්තොත්, ඒ කියන්නේ පළවෙනි මාර්ය කාමය, දෙවෙනි මාර්ය අරතිය, තුන්වෙනි මාර්ය සාපිපාසාව, හතරවෙනි මාර්ය පරේෂණ තෘෂ්ණාව. මේ මාර්ය හතර දෙනාම සමත භාවනාවටත් විරුද්ධ වෙනවා, මාර්යම වෙනවා. ඒ වගේම විපස්සනා භාවනාවටත් මාර්යම වෙනවා, විරුද්ධ වෙනවා. කිසිම සමාවක් නැහැ. ඕනම් භාවනාවකට මේ කියන කාමී ආරතිය සාවිපාසාව පරේෂණ තෘෂ්ණාව විරුද්ධ වෙනවාමයි. නමුත් මේ ආරතිය කියන මාරයා උදව් වෙනවා බණ අහන්න.
හරතිය උදව් වෙනවා. හැබැයි කාමයේ කියන මායя උදව් වෙන්නේ බණ අහන්න. කාමයේ උදව් වෙන්නේ. සා පරේෂණ දුස්නාව කියන මායя උදව් වෙනවා බණ අහන්න. දැන් මේ මේ වෙලාවේ තමන් ළඟ මේ පරේෂණ දුස්නාව කියන ධර්මතාවය සක්‍රියද අක්‍රියද කියලා පහසුවෙන් තේරුම් ගන්න පහසුවෙන් ඉගෙන ගන්න මං ක්‍රමයක් කියලා දෙනවා. මොකද්ද කියලා දෙන්න යන්නේ දැන්? මේ බණ අහනකොට තම තමන්ට පරේෂණ දුස්නාව කියන මාරපාක්ෂික ධර්මීය බණ අහන්න උදව් වෙලා තියද නැද්ද කියලා. නැත්නම් මේ පරේෂණ තුෂ්ණාව කියන මාරපාක්ෂික ධර්මයේ තමා තුළ මේ වෙලාවේ වැඩද ක්‍රියාකාරීද නැද්ද කියලා හඳුනගන්න සාක්ෂිය. ආයෙ පොතෙන් බලන්න දෙයක් නැහැ, අනුන්ගෙන් අහන්න දෙයක් නැහැ, සාකච්ඡා කරන්න දෙයක් නැහැ, තර්ක කරන්න දෙයක් නැහැ, තමා තුළින් දැනගන්න පුළුවන්. කොහොමද දැනගන්නේ? දැන් පරේෂණ තුෂ්ණාව නැමැති මායя යටපත් වුණු සක්‍රිය නැත්නම් අපිට දැක්. එතකොට මායя හතරක් යටපත් වෙලා එතකොට හමාරය හතරක් යටපත් වුණාම බලය නිරායාසයෙන් එන්නේ ස්වභාවයෙන්ම බලය යන්නේ පස්වෙනි මාරයට. දැන් පස්වෙනි මාරය කවුද? තීන මිද්දිය. එහෙනම් මේ වෙලාවේ තමන්ට පරේෂණ තෘෂ්ණාව නැත්නම් පස්වෙනි මාරයට අහුවෙනවා. පරේෂණ තුෂ්ණාව නැත්නම් නිින්ද ගිහින් මේ මාර්ය වැඩ කරන්නේ එහෙම තමයි. ඒක භාවනාවට විතරන්නේ අනික හැමදැනට මේ ක්‍රමයට යන්නේ. එහෙනම් හොඳින් බණ අහන්නේ කවුද? හොඳට බණ තේරෙන්නේ කාටද? පරේෂණ තුෂ්ණාව නැති මාර්යා සක්‍රිය වෙච්ච තැන. නමුත් ඒක දිගින් දිගටම ওই මායාගෙන් වැඩ ගන්න බෑ ඔයගොල්ලන්ට. ඒක නිසා වෙන තව ටිකක් වෙලා යනකොට ඔය කොහොම බණ ඇහුවත් කිහිප දිනකට ඔය අහන තැන නිින්ද යනවා. ඒ නිින්ද යන්නේ එතකොට පස්වෙනි මායාට අහුවෙන්න. පස්වෙනි මායාට අහුවෙන්න නම් මොනවා හරි ක්‍රමයකින් කාමයේ ආරතිය සාපිපාසාව හා පරේෂණ කුස්නාව කියන මේ මාර්ගපාක්ෂික ධර්ම හතර යටපත් වෙනවා. දැන් ඒක නිසාවෙන් මේ පරේෂණ තුෂ්ණාව කියන මායя මාරපාක්ෂික ධර්මයේ හැබැයි කාමයේ කියන මායя ප්‍රබල ලෙස රක්‍රිය වෙච්ච තැනක දුර්වලයි. කාමයේ කියන මායя සක්‍රිය වෙච්ච තැනක දුර්වලයි පරේෂණ තුෂ්ණාව. හතරවෙනි මාර්යා පළවෙනි මාර්යා ප්‍රබල වෙච්ච තැනක හතරවෙනි මාර්යා දුර්වලව වැඩ කරන්නේ ප්‍රබල නැහැ. ඒ වගේම අරතිය කියන මාර්යා ප්‍රබල වෙච්ච තැනක මේ පරේෂණ තුෂ්ණාව කියන මාර්යා දුර්වලයි. දැන් පරේෂණ තුෂ්ණාව කියන මාර්යා දුර්වල වෙනවා අනික මුලින්ම මායя තුන් දෙනාම දුර්වල වුණොත් මිනිසා මිනිහට ලැබෙන ඵලය නිින්දයි නිදිමතයි. ඒකින්ද දැන් බලන්න මේ පින්කම් වල ඔය වලන්න පින්කම් දැන් ආමිෂ පින්කම දිහා බලන්න. ආමිෂ පින්කම් පුද පූජා වන්දනා ගායනා පිරිස් සජ්ජායනා එම බෞද්ධ විදියට කරන්නේ ආමිත පින්කම් ඒව තමයි. දැන් අපිට රුවන්වැලි සෑය ළඟ ලොකු පූජාවකට සහභාගී වෙලා ඉන්නවා නම් ඒගොල්ලන්ට නිදිමතක් නැහැ. නිදිමත එනවා නම් බොහොම අඩුයි. නමුත් දැන් ඒක ආමිෂ පින්කම්.
දැන් දානයක් සකස් කරනවා, දානයක් පිළියෙල කරනවා, දානයක් දෙනවා. එතකොට නිදිමතක් නැහැ. මොකද අරතියයි පරේෂණ තෘෂ්ණාවයි කියන මාරපාක්ෂික ධර්ම දෙකම වැඩ කරනවා. ප්‍රතිඵලය තමයි තීන මිද්දේට බලයක් ගන්න විදිහක් නැහැ. බලයක් එන්නේ නැහැ. පස්වෙනි මාරයට බලය අහිමි කරලා තමයි ඊ පහළ මාරය බලය ගන්න. මොකද පස්වෙනි මාරයා තීන මිද්ද කියන මාරයා මේ මාරපාක්ෂික ධර්ම 10න් අමුතුම විදිහේ මාරය. එයාගේ ව්‍යාකාරීත්වය සම්පූර්ණ අනිකුත් මාරයෝ නමයටම වැඩිය වෙනස්. දරුණු ස්වරූපයක් තියෙනවා. දැන් මම කතා කරගෙන ආවේ එතකොට ආමිෂ පින්කමක් කරනකොට තමන්ගේ ශ්‍රද්ධාව ගෞරවේ තියෙනවා නම් ඒ ශ්‍රද්ධාව ගෞරවේ පින්කමට තියෙනකොට මොකද්ද වැඩ කරන්නේ? අරතිය. නරක නෙමෙයි මේ කුසලයේ සිදුවෙන්නේ. මම මේ කියා දෙන්නේ ඒ ආමිෂ පින්කම වැරදි කියන එක නෙමෙයි කියා දෙන්නේ. මේ මාරපාක්ෂික ධර්ම සමහර කුසල් වලට උදව් වෙනවා, සමහර කුසල් වලට උදව් වෙන්නේ නැහැ කියලා කියා දෙන්නේ. ඒ කියන්නේ භාවනා කුසලයට, සමාධි කුසලයට හෝ ප්‍රඥා කුසලයට, ප්‍රඥා ශික්ෂාව තුළ තියෙන කුසලයට උදව් වෙන්නේ නැහැ මේ මාර්ගය. අනික් කුසල් වලට කාමාවචර කුසල් වලට සීලයට උදව් වෙනවා. ඒ වගේම බලන්න ඊට පහළ කාමාවචර කුසල් මට්ටමේම තියෙන දැන් පූජාවක් තියෙනකොට ඔයගොල්ලන්ට ලොකු ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් ඒක කරනකොට නිදිමත ගතිය නෑ. ඒ කියන්නේ යම්කිසි ඊට පහළ මාරේ සක්‍රිය වෙලා තියෙන බලගතු ලෙස. ඒ පින්කමට උදව් වෙලා තියෙනවා, උදව් දීලා තියෙනවා. ඒකයි ඒ නිදිමතට බලේ නැත්තේ. නමුත් දැන් බණ ඇසීමත් කාමාවචර ගණේ කුසලයක්. බණ ඇහිමින් ධර්ම දේශනාවට සමන් දී ධර්ම දේශනාවට සමන් දෙනකොට හැබැයි අර ආමිෂ පින්කම සාමාන්‍යයෙන් මේ වන්දනාවක වෙනත් විදිහේ පූජාවක තියෙන ස්වરૂපයට නෙමෙයි මේ මාර්ගය වැඩ කරන්නේ. ඒකෙන් හින්දා මේ බණහන හැමෝටම පොදු ලක්ෂණයක් තියෙනවා. දැන් මේ බෞද්ධයෝ නම් බෞද්ධ කියුවා ඉතින් බණ අහන්න පන්සලට යනවා. එහෙම ආයේ බෞද්ධයෝ කියන්නේ නැත්නම් නිකන් මිනිස්සු වෙනවනේ. බෞද්ධයාගේ ලක්ෂණයක් තියෙනවා. දැන් හැම මිනිසයාටම ගයක් තියෙනවා. ඒ වගේම නිදා ගන්න හැම මිනිසයාම නිදා ගන්න ඇඳක් තියෙනවා, නිතනක් තියෙනවා, ක්‍රමයක් තියෙනවා. මේ තීන මිද්‍ය කියන මායයට එච්චර සලකලා තියෙනවා නේද? මේ තීන මිද්‍ය කියන මායයට උදව් කරන කොම්පැනි තියෙනවා ලෝකේ. බහුජාතික සමාගම් තියෙනවා. නිදා ගන්න බලන්න ඕන තරම් දාන්නේ මේ සැප නින්දකට කොට්ට මෙට්ට ඇඳ ඇතිරිලි කොච්චර විකුණනවද කියලා ලෝක. ඒක දෙයක් ඔය කොම්පැනියක් දාන්න පුළුවන්ද? මොකක් කරන්න පුළුවන්ද? තීන මිද්දේ කියන ධම්මය මිනිස්සු ළඟ නැත්නම් එහෙනම් ඔය කොම්පැනි වල දැන් තීන මිද්දේ කියන ධර්මතාවය මේක සිත තුල අට ගන්න ධම්මය තීන මිද්දේ නෑ බ්‍රහ්ම කියන සත්තුන්ගේ. දැන් ඔය අපි හදන ඇඳ ඇති කොට්ට මෙට්ට නිදා ගන්න ඒකට දෙන පහසුකම් ටික බ්‍රහ්මයකට ඕනද? ඕනේ නෑ. මොකද තීන මිද්දේ කියන ධම්මයේ බ්‍රහ්ම තත්වයේදී අක්‍රියයි. නිදිමත නෑ. එහෙනම් මානව හිමිකමක් මේ තීන මිද්දිය. දේව හිමිකමක් විදිහටවත් සලකන්නේ නැහැ තීන මිද්දිය. මේ වගේ தත්ත්වයක් තියෙනවා. දැන් කොහොම හරි වේවා දැන් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ගේ ජීවිත කතාවෙන් ඔයගොල්ලෝ ආමිෂ පින්කමක් පූජාවක් එහෙම ලාභා වෙනකොටද වැඩියෙන් නිින්ද ගිහිල්ලා තියෙන්නේ? එහෙනම් නැත්නම් බණ අහනකොටද? ඒගොල්ලෝ ගෙවල් වල නිදාගත්තේ පෑ ගානයි. හොඳ බෞද්ධයන් නම් ඊළඟට කොහෙද වැඩියෙන් නිින්ද ගිහිල්ලා කියන්නේ කියලා බැලුවොත් බණ මඩු. ඇයි මෙහෙම වුනේ?
මෙහෙම වෙන්න නම් බනමඩුවේ හෝ කොහේ හරි නිින්ද යන්න නම් අනිවාර්යයෙන්ම පරිසර දුෂ්ණාව බිඳුව වෙන්න ඕනේ. ඒ කියන්නේ හතරවෙනි මාර්යාගේ බලය අහිමි වෙන්න ඕනේ. දැන් බණ අහනකොට දැන් එහෙනම් අලුත් විදිහකට හිතුවොත් කල්පනා කරොත් තමයි හොඳින් බණ ඇහෙන්නේ. තේරුම් ගන්න උත්සාහ ගන්නකොට පරිසර දුෂ්ණාව කියන මාර්යා ශක්තියයි. දැන් එහෙම එපා කිය එහෙම කරන්න එපා කියලා මම කියන්නේ නැහැ මේ බණ අහනකොට. මම මේකේ ධර්මයේ දැනගන්න. මොකද දැනගන්න ඕනේ සමහර මේ මාරපාක්ෂික ධර්ම සමහර කුසල් වලට උදව් වෙනවා. අකුසල් වලට විතරක් නෙමෙයි කුසල් වලටත් උදව් වෙනවා. දැන් බණ ඇහිම කුසලයක්. බණ ඇහිම කුසලයක් වෙලා ඒ කුසලයට උදව්වක් දෙනවා, උදව් කරනවා කවුද? පරේෂණ දුස්නා. ඒකේ ප්‍රතිඵලය තමයි අපිට බණ ඉගෙන ගන්න ධර්මයේ ඉගෙන ගන්න පුළුවන් වුනේ. එහෙනම් ওই අධ්‍යාපනයේ හැම දෙයක්ම මොකද ඉගෙන ගන්න හැම දෙයක්ම මොන්ටිසෝරියේ ඉඳලා විශ්වවිද්‍යාල දක්වා මොනවා හරි දෙයක් තියද එහෙනම් ඒකේ හවුල්කාරය කවුද? මේ හතරවෙනි මාර්ගය. එහෙම නැති අයට මේ පරේෂණ තෘෂ්ණාව නැති අයට අඩු අයට නැති මිනිස්සු නෑ ලෝකේ. අඩුවෙන්ඩ අඩුවෙන්න කම්මැලියෙක් වෙනවා. කොච්චර හරි නිදාගන්නෙක් වෙනවා. ඒකට හැරෙනවා මිනිස්සයා. දැන් ඒක හින්දා අපි දැන් සාමාන්‍ය ජීවිතයේදී එතකොට මේ මාරය උදව් වුණා. දැන් අපි බලන්න ඕනේ දැන් බනහනකොට ඇයි එහෙමනම් වැඩියෙන් අපිට නිින්ද යන්නේ? බනහනකොට වැඩියෙන් නිින්ද යන්නේ දැන් බනහන එක වටිනවා කියලා දන්නවා. ඒකින් හින්දා අරතියේ යම්කිසි මට්ටමක තියාගෙන ඉන්නවා. මොකද අධිකුසලය තව එහා තියෙනවා. මේ අධිකුසලයට වැඩිය තමන් එවල හිතන්නේ මේ බනහීම කුසලය අධිකුසලය කියලා. ඒක වටිනවා නැත්නම් බනහන්න බෑ. කාමයේ කියන මායයා බනහීම තුල ධර්මයේ ඇසීම තුල එන්න එන්න යටපත් වෙනවා. බලය අඩු වෙනවා. එතකොට මේ බණ ඇහිීමේ ක්‍රියාවලිය එහෙනම් ඉදිරියට දක්වගෙන යන්න වෙන්නේ පරේෂණ තෘෂ්ණාව කියන මාර්ගයට. නමුත් වැඩි කල් මේක කරගෙන යන්න දෙන්න බැරි වෙනවා පරේෂණ තෘෂ්ණාව හීන වුණ හැටිය බණමඬුවේ ඉන්දියන්. නමුත් ආමිෂ පින්කමකදී ওই ගතිය අඩු වෙනවා. ඒ කියන්නේ අපිට එපා වෙන වැඩක් කරන්න කරන්න මේ පරිසර දුෂ්ණාවේ බලය අඩුයි. ඒක තියෙන ඉතින් දැන් ගන්න කොහෙටද? පස්වෙනි මාර්යාට බලය දෙන්න. දැන් මං කිව්වා එතකොට පරිසර දුෂ්ණාව මෙන්න මේ වගේ දෙයක් කියලා දැනගන්න. නැතුව මේක මේ තමන් ළඟ නැහැ මේවා. එහෙම නැත්නම් මිනිස්සේ නෙමෙයි. පරිසර දුෂ්ණාව නැහැ බ්‍රහ්මයන්ට. තීන මිත්‍යක් නැහැ. කාමයක් නැහැ. අරතිය දිනනවා. අරතියේ අපිට වගේ අරතියක් නෙමෙයි තියෙන්නේ. බ්‍රහ්මයාට ලොකු වෙන්නේ ආමිෂ පින්කම. බ්‍රහ්මයාට ලොකු වෙන්නේ සීලය. බ්‍රහ්මයාට ලොකු සමාධිය. ඒකෙන් අරතිය යාගේ සමාධි මට්ටමේ තියෙන අරතිය. දැන් අපි එහෙමනේ. අපිට මේවා එක එක වෙලාවට තට්ටු මාරුවට එක වෙලාවක එක දෙයක් ලොකුයි, එක තව වෙලාවක තව දෙයක් ලොකුයි. කොහොම වෙවි අරතියේ විවිධ පැතිකඩ අපිට එන. උදේ තියෙන එක නෙමෙයි අරතියේ උදේ තියෙන ස්වරූපය නෙමෙයි හවස් වෙනකොට. දැන් මේ වගේ අපි වෙනස් වෙනවා. මේ මනුස්සත්වය. දැන් අර පරේෂණ දුෂ්ණාව අඩු වෙනකොට නිකම්ම තීන මිද්දේට බලේ එනවා. ඒ වගේම මම මුලින් කිව්ව මේ තීන මිද්දේ ඉතාම භයානක මාරෙක් කියලා. තීන මිද්දේ භයානකයි කියන්නේ බලන්න පස්වෙනි මාර්යම තීන මිද්දේ. මිද්ද සිතේ අපි අර චිත්තානුපස්සනාවේ කතා කරානේ සිත් 16ක් ගැන. අකුසල් සිත් 5ක් කතා කරා. ඒ පහෙන් හැකුළුණු සිත, මිදුණු සිත කියන එක හතරවෙනි අකුසල් සිතයි. මේ හැකුළුණු අකුසල් සිතේ ප්‍රධාන කාරක ධර්මයේ තමයි තීන මිද්දේ. වෙන දෙයක් නෙවෙයි තීන මිද්දේ කියලා. වෙන කිසි දෙයක් නැහැ. හැබැයි තීන මිද්දේට මේ සිත් වගේම තීන මිද්දේට හැකියාව තියෙනවා
තීනමිද්දිය ගේන්න සිතක් පහළ වෙනවා වගේම තීනමිද්දියෙන් ශරීරය අක්‍රිය කරනවා. කායික ක්‍රියා වාචසික ක්‍රියා අක්‍රිය කරනවා. ඒකින්ද මේ කයටත් බලයක් තියෙනවා මේ තීනමිද්දිය සම්බන්ධව කටයුතු කරන්න. ඒකින්ද සාමාන්‍ය මිනිසෙකුට තිරිසන් සතෙකුට මේ ස්වභාවය හැමදාම ජීවිතයට බලපාන. මොකද්ද ස්වභාවය? දැන් තුන්වෙනි මාර්ගය තමයි සාපිපාසාව. මේ සාපිපාසාව කියන මාර්ගය වැඩි වුණොත් බලේ වැඩි වුණොත් ඒ කියන්නේ පිපාසය වැඩි වුණොත් සාගින්න බඩගින්න වැඩි වුණොත් කොච්චර තිත්ත ශක්තිය තිබුණත් තීන මිද්දේ මිද්ද සිතට ගෙනින් දැමීමේ බලයක් මේ ශරීරයට තියෙනවා. එහෙනම් මේ මිද්ද සිත කියන එක තීන මිද්දේ කියන එක චිත්ත ස්වરૂපයෙන් විතර අරමුණු ස්වરૂපයක විතර නෙමෙයි ඔය සිත් වලින් මිද්ද සිතට බලපෑම් කරන්න පුළුවන් මිද්ද සිතට ග්‍රහණය කරගන්න පුළුවන් නැත්නම් මිද්ද සිත පාලනය කරගන්න පුළුවන් ඔය මස් ඇටලේ කිලෝ ගන්නට මස් ඇටලේ කිලෝ ගන්නට කාගේ සාපිපාසාව වැඩි වුණොත් නිකම්ම තීන මිද්දේ නෝ එහෙනම් මේ තීන මිද්දේ කියන මාර්ගයට කොහේ හරි ඒ ශාරීරික දුර්වලතාවයකින් මේ මාර්ගයට බලය ආවත් එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ජීවිතයේ කරගෙන යන කටයුතු වල නීරස වීමෙන් කාමයේ අරතිය සාපිපාසාවහ පරේසන දුස්නාව කියන මාර්ගය අක්‍රීය වෙලා බලහීන වෙලා තීන මිද්දේට බලය ආවත් ඒ කියන්නේ චිත්ත ස්වરૂපයෙන් බලය ආවත් කායික ස්වરૂපයෙන් බලය ආවත් මේ තීන මිද්දය නරකය කියන්නේ අනිත් කිසි මාරේකට බලය පතුරවන්න බැරි වෙන්න තමන් මේ ග්‍රහණයට ගන්න. ඒ කියන්නේ නිදිමත ආවොත් හයවෙනි මාරයට ඉඩක් නැහැ. හත්වෙනි මාරයට ඉඩක් නැහැ. නමුත් කවුරු හරි නිදිමත එන්න කලින් හයවෙනි මාරය යටපත් කරලා නැහැ. බිය යටපත් කරලා නැහැ. සැකේ යටපත් කරලා නැහැ. හයවෙනි මාරය බියනි. හත්වෙනි මාරයා සැකේනි. එතකොට අටවෙනි මාරයා මකු බව. මේවා යටපත් කරේ නැහැ ජීවිතේ. ඒ වගේම නවවෙනි මාරයා ලාභ සත්‍යාර කීර්ති ප්‍රශංසා. දහවෙනි මාරයා අනුන් පහත් කළා තමන් උසස් කොට සැලකීම. දැන් බලන්න ඒ 6 7 8 9 10 මාරයාට බලේ යන්න දෙන්නේ නැතුව පස්වෙනි මාරයාට පුළුවන් තනි බලය ගන්න. අර ගොල් නිකම් අක්‍රිය වෙයි. ඇත්තද කියලා බලන්න. දැන් කෙනෙක් මෙතන බණ අහනවා. මේ බණ අහනකොට යාට හිතෙනවා දැන් මං හොඳින් බණ අහනවා. හොඳින් බණ අහනවා කියලා හිතෙනකොට මොකක්ද වෙලා තියෙන්නේ? ඒ ඇතුළේ ඉන්නවා හොඳින් බණ අහන්න නම් ඉතින් තීන මිද්දේ තියෙන්න බෑනේ බණ අහනවා. පරේෂණ දුන්නා වැඩ කරන්න ඕන. නැහැ නේද මත හැදෙන්න ඉපේ. හතරවෙනි මාර්යාවත් අඩුම ගාන තියෙන්නේ ඉන්දෝන. දැන් මේ හතරවෙනි මාර්යාගේ වැඩ ගන්න ගමන් බණ අහනවා. හැබැයි හතරවෙනි මාර්යා එක්ක දහවෙනි මාර්යා වෙනම සම්බන්ධ වෙනවා. බලේ තියෙන්නේ දැන් තීන මිද්දේට බලේ නැහැ. ඒකෙන් ඉඳන්නේ බණ ඇහෙන්නේ. බලේ තියෙන්නේ පරේෂණ දුස්නාවට. නමුත් උදව්කාරයෙක් තමයි අර දහවෙනි මාරයත් උදව්කාරයෙක් වෙනවා නවවෙනි මාරය උදව්කාරයෙක් වෙනවා පරිසර දූෂණාවට සමහර වෙලා එක එක වෙලාවට අටවෙනි මාරය උදව්කාරයෙක් වෙනවා හයවෙනි මාරය හත්වෙනි මාරය උදව් වෙනවා නමුත් රජ කරන්නේ පරිසර දූෂණාව ඒක හින්දා නිදිමතට බලියේ නැහැ දැන් අපි හිතමු මේ පරිසර දූෂණාවෙන් බණ අහන කෙනෙක් ළඟට දහවෙනි මාරයා ජෝඩු දාලා නැත්නම් එකතු වෙලා ඔය බණ අහන කෙනාට මොන වගේ අදහස්ද කියන්නේ. දැන් හොඳින් බණ අහනකොට යාට මේ දෙනවා මම හොඳට බණ අහනවා. කවුද? මම. ඔන්නෝක ඇතුලේ නැද්ද බලන්න දහවෙනි මාරයාගේ ගඳ ලක්ෂණ නැද්ද බලන්න. මම හොඳට බණ හොඳින් බණ අහනවා.
ඒක තියෙනවා නේද? මම හොඳින් බණ අහන්න නම් හොඳින් බණ අහන්න නැති පිරිසකුත් ඉන්නවා ලෝකේ. එන් දහවෙනි මාර්යා උදව් වෙලා නැද්ද එතකොට? උදව් වෙලා. ඒ කියන්නේ එතකොට දැන් මේ වෙලාවේ බණ අහන්න ඔයගොල්ලන්ට පරේෂණ දුන්නා වගේම හයවෙනි මාර්යා උදව් වෙන පිළක් අයට. හයවෙනි මාර්යා කවුද? බිය. ඒ බණ අහනකොටම ඇති වෙනවා බිය. මම මේක තේරුම් ගන්න මේ මතක හිටියේ නැත්නම් මොකද වෙන්නේ අපිට? මේක හරි වැදගත් දෙයක් මේ කියන්නේ. අමතක වුණොත් ඒ කියන්නේ බියක් නෙමෙයි. සැකේ ඇති වෙනවා. මේ කියන එක මම තේරුම් ගත්තේ ක්‍රමයේ හරිද? නැත්නම් මේ හාමුදුරුවෝ කියන ධර්මය වෙන අර්ථයක්ද තියෙන්නේ මන් තේරුම් ගත්ත විදිහ නෙවෙයිද? සැකේ නැද්ද දැන්? එහෙනම් බණ තේරුම් ගන්න බිය සැක උදව් වෙන්නේ නැද්ද? දඩේ මාර්ය දෙන්නත් වැඩ නේද මේ ඇතුලේ? ඊළඟට මකුබව. මකුබව කියන්නේ තීන්දු ගන්න. බිය සැක නැතුව දැන් ඔය අහන්නේ වෙලාවට තම තමන්ම කියනම වෙලක් කියලා. මේක තමයි නියම ධර්මය. මේක තමයි නියම ධර්මය. මෙහෙම කියනවා. අද තමයි හරි ධර්මය ඇහුවේ. එනේ ඒ එන්නේ එහෙම කියන්නේ කොහොම? කවුද උදව් වෙන්නේ? මම අද ඇහුවේ හොඳම ධර්මය. මේක තමයි සත්‍ය ධර්මය. අද තමයි මට සත්‍ය තේරුණේ. මෙච්චර කාලෙ එහෙම තේරුන්නේ නැහැ. ඒ කියන්නේ තේරුන්නේ නැති කාලෙ එහෙනම් බණ අහන වෙලාවෙත් තිබුණා, උදව් වෙලා තිබුණා, බිය සැකය, අඩු ගන්න සැකයව. සත්‍ය තේරුණා කියලා කියන දවසේ බිය සැක නැහැ ධර්මයට. හැබැයි බිය සැක නැති වුණාට පරිස්සම් වෙන්න ඕනේ. ඊට වැඩිය හොඳ අංකුරෙත් තමයි අටවෙනි මාර්ගය. මකු බව. මම අද තමයි සත්‍ය ඇහුවේ කියලා තීන්දු කාරකයා අටවෙනි මාර්ගය. යන්නෝගේ හින්දා තමයි අර බුදුහාමුදුරු දේශනා කරන්නේ. මේ ධර්මයේ කවුරුවක් කිව්වා කියලා පිළිගන්න එපා. පොතක තිබුණා කියලා පිළිගන්න එපා. දීලා තියෙන ශික්ෂාවල් තමම පුහුණු කරන්න. ප්‍රත්‍යක්ෂ වුණොත් වෙනකම් පුහුණු කරන්න. ප්‍රත්‍යක්ෂ වෙනකම් පුහුණු කරන්න කියන්නේ නැත්නම් හැම විටම ඔය අටවෙනි මාර්යා කියන්නේ දරුණු තීන්දුකාරකී. එයාට පුළුවන් ඕන එකක් ඔය භාවනාවලදී ඉදිරියේදී අපි ඒක ගැන කතා කරමු. භාවනාවේ දියුණුව එකදී මුල් අවස්ථාව නෙවෙයි භාවනාවක් දැන් දියුණු වෙලා ආලාර කාලාම් වගේ අපි හිතමු රූපාවචර හතරවෙනි ධ්‍යානෙ ලැබුවා කියලා ඒක නිවන කියලා තීන්දු කරන්න උදව් වෙන්නේ මකු බව කියන මේ අටවෙනි මාර්යය. පරේසන දුස්නාව නෙවෙයි ඒක. අරතිය කියන එකක් නෙවෙයි. තීන්දු දෙන්නේ මකු බවයි. මේ තීන්දු කාරකෙක. බිය සැක නැති දැන ඉදිරියට බලයට එනවා. නිරායාස බලයකට එනවා තීන්දු කාරකයා. තීන්දු කාරකයාට ධර්මය කියන්නේ මකු බව. ඒක හින්දා මෙතන මේ අටවෙනි මාරය ප්‍රබලයි. දැන් මම මේ කියන්න යන්නේ ඒවා පස්සේ කතා කරමු. මොකද මේ භාවනාව ගැන භාවනාවේදී වැදගත්ම ඉගෙන ගත යුතු හොඳම මාර්ගය තමයි මකු බව. මේකට අහුවෙච්ච අය කෙලවරක් නෑ. ඒක හින්දා අපිට ඉදිරියේදී ඒක කතා කරන්න වෙනවා. දැන් මෙහා අපි මේ කතා කරන්නේ පරේෂණ තෘෂ්ණාවයි තීන මිද්‍යය ගැන. මේ තීන මිද්‍යය ආවෝ තීන මිද්‍යයට බලය ආවොත් ඔය කියන මකු භවයේ බලයත් විසන්ධි කරනවා. බිය කියන මාර්යාගේ බලයත් විසන්ධි වෙනවා නිකම් ඉබේම. මේ ඊට පහළ මිනිහෙකුට අයිති වෙන්නේ බලය. නමුත් ඉහළ ඉන්න ඔක්කොමලා ඉවරයි. බිය මකු බව මේ තීන මිද්‍යයට ඉහළින් ඉන්න මාර්යය තමයි බිය කියන එක. සැකය කියන එක තීන මිද්‍යයට ඉහළින් ඉන්න මාර්යය. මකු බව කියන එක තීන මිද්‍යයට ඉහළින් ඉන්න මාර්යය.
ලාභ සත්‍යාර කීර්ති ප්‍රශංසා කියන එක තීන මිද්දයට ඉහළින් ඉන්න මාරේ. අනුන් පහත් කළා තමන් උසස් කොට සැලකීම කරන්නේ තීන මිද්දයට ඉහළින් ඉන්න මාරේ. ඒක අපිට හැම වෙලෙම තියෙනවා හැබැයි ඇහැරලා ඉන්න ඕන. දැන් අපි හිතමු ඔය ටිකට තීන මිද්දයට බලය ආවොත් ඔය කියන මාරය අනිකුත් නම දෙනාම බල විසන්ධි වෙනවාද නැද්ද කියලා ඉගෙන ගන්න කොහොමද? ඒක ඇත්තක්ද? ඒක මේ වෙලාවෙම දැනගන්න පුළුවන්. මේ මොහොතේ බණ අහනකොටත් මේක වෙන්න පුළුවන්. වෙලා තියනවාද නැත්නම් අතීතේ. අද වුණේ නැත්නම් අනාගතේ බණ අහනකොටත් මේ සංසිද්ධිය වෙන්න පුළුවන්. ඒකින්ද භාවනාවකදී විතරක් නෙමෙයි මේ දේ සිදු වෙන්නේ. සාමාන්‍ය ජීවිතයේ ඕනම කටයුත්තකදී මේ මායාවේ ලක්ෂණය තියෙන මිද්දේ ලක්ෂණය මේකමයි. දැන් බලන්න කවුරු හරි කෙනෙක් මේ වෙලාවේ හොඳින් බණ අහනවා. එයාට තේරෙන්නේ මං හොඳට බණ අහනවා. එතකොට මං කියන්නේ හොඳට බණ අහනවා නම් හොඳට බණ අහන්නේ නැති වුණාට වැඩි මං උසස් වෙලානේ. නිකම්ම ඒ ස්වරූපේ නැතු යන්න බෑනේ එතන. එහෙම තීන්දුවක් එන්නේ නැහැනේ. ඒකයි මේ දහවෙනි මායය නැතු වෙනා හොඳින් බණ අහන්න බෑ කාටවත්. හොඳින් බණ ඇහුවා කියලා කියන්නත් බෑ. ඒ කියන ඒකේ ලක්ෂණේ මේ ධර්මතාවයේ මේ මානසිකාරයේම අර කියන මායය ඉන්නවා. දැන් ඒ බණ අහන කෙනාම දැන් හොඳින් බණ අහනවා. තව විනාඩි 10කින් නිින්ද යනවා. එතකොට නිින්ද ගියාට පස්සේ මං හොඳින් බණ අහනවද? දැන් මේ බණ අහනකොට හිතෙනවා දැන් හොඳින් බණ අහන කෙනාට හිතෙනවා මම මේක තේරුම් ගත්ත විදිහ හරිද සැකේ. එහෙම නැත්නම් බණ අහනකොට හිතෙනවා මම මේ භාවනා කරපු විදිය වැරදි නේද බිය. දැන් ඒ දෙක එනවා නේද මේ වෙලාවේ බණ අහනකොට? බිය සැක දෝලණය වෙනවා. කා එක්කද දෝලණය වෙන්නේ? පරිශන තෘෂ්ණාවේ යටතේ. නමුත් දැන් තව විනාඩි 10කින් එහෙම බිය සැක දෝලණය වෙන කෙනා මේ බණත් අහමින් ටිකක් වෙලා ගිහින් නිින්ද යනවා. එතකොට බියක් තියෙද? සැකයක් තියෙද? නිින්දෙදි බියක් තියෙද? නිින්දෙදි සැකයක් තියෙද? නිින්දෙදි තීන්දු ගන්නවද? නිින්දෙදි තමන් උසස් ලාභ සච්චාර කීර්ති ප්‍රශංසා බලාපොරොත්තු වෙනවද කවුද? නිින්දෙදි අනුන් පහත් කළා සලකනවද? අඩු ගන්න. දැන් අපි නම් සාමාන්‍ය මිනිස්සු විදිහට තිරිසන් සත්තු පහත් කරනවා. ඒක ඉතින් මනුස්සකමේ තියෙන්නේ නික. මිනිස්සය නෙමෙයි තිරිසන් සත්තු. දැන් අපි හිතමුකෝ ගෙදරක ඉන්නවා මහාචාර්යවරයෙකුයි බල්ලෙකුයි. මහාචාර්යවරයාට නිින්ද යනවා. එතකොට බල්ලා පහත් කරන්න පුළුවන්ද නිින්දෙදි? අඩු ගන්න අපේ ගෙදර බල්ලෙක් ඉන්නවා කියලාවත් තේරෙනවද? තේරෙන්නේ හැරියට පස්සේ නේද? එහෙනම් මතක තියාගන්න මේ තීන මිද්දේ කියන මායයා ඔයගොල්ලන්ගේ සියලු දේ නැති කරන මායය. ඒකයි මම ප්‍රබලයි කිව්වේ. සියලු දේ නැති කරන. එයාට බලය ආපු තැනදී සියලු දේ නැති කරනවා. සියලු දේ කියන්නේ මොනවද? මේක භාවනාව ගැන නෙමෙයි මේ කියන්නේ. ජීවිතය ගැන, සංසාරය ගැන, පැවැත්ම ගැන, සත්ව ස්වરૂපය ගැන. තීන මිද්‍යායි ති නිදිමත තියෙන සත්තු විශේෂයෙන්ම තිරිසන් සත්තු හා මිනිස්සු. මේ තිරිසන් සත්තු හා මිනිස්සු වෙන තීන මිද්‍යේ යටද මිද්ද සිට බලගත්තු මේ සත්‍යයන්ට මේ මිද්ද සිත තුළ සියල්ල අහිමි කරනවා තාවකාලිකව. මොනවද අහිමි වෙන්නේ බලමු. දැන් මිනිස්සෙකුට නිින්ද ගියාම ගැහැණු කෙනෙකුට නිින්ද යනවා. පිරිමි කෙනෙකුට නිින්ද යනවා. නිින්ද නිදාගත්තේ කාලය තුළ ගැහැණුකමක් නැහැ, පිරිමියාගේ පිරිමිකමක් නැහැ. එතකොට ලොකුම අයිති දෙකක් වෙලා නේද?
දැන් මිනිස්සෙකුට නිින්ද යනවා නිින්ද ගිය කාලේ මනුස්සකම නැහැ පොහොසත්ෙකුට නිින්ද යනවා නිින්ද ගිය කාලේ පොහොසත්කම ඉවරයි දුප්පතෙකුට නිින්ද යනවා නිින්ද ගිය වෙලාවේ දුප්පත්කම ඉවරයි මෙන්න පස්වෙනි මාර්යා බලේ උගතෙකුට නිින්ද යනවා නිින්ද දුප්පත්කම ඉවරයි आहरी पास गांधी नूगते नूगच्चम इवराय ब्राह्मण कुट निंदो ब्राह्मण कम इवराय शूद्रे कुट निंदो शूद्र कम इवराय सियाल इवर करांद साल कलांडोने धर्मी ओगोलोलांगे लोकू खांग ओल्ट वैडी लोक के कमाए तीन विद्य मगद ओगोलांगे सियल लोकू खान टीक मोहते नैतिक रांड बुलवाम बलवते तीन विद्य यहाँ की बले टापाम सियाल महा अहिम विनम तीन विद्य बले ओकाई ऐ मिच्चरा तीन विद्य के नकता करांडो मेतन तमाय कामावचर रूपावचर एमनत्न कामावचर मनुस्सः उत्तरीतर मनुस्स दम्म मेके सीमाव बोर्डरे पश्चिम मारे अभी तो मिच्चर काल जीवात्तेन कोटे तीन मिद्देट बले आपु हेम तेन दिया दीमापी मार्ग दहाईम बले अहम कर लिया थानि बले टी निंदट दम अभी संसार जीवित होता एक मिच्चर कल तो निदा गंड गिवाल दुर्वाल इदा गण अभी आवास वेला दी मुकट ओकट तम मिच्चर कल सिदूनी ओकटम अभी कामया कामेन मार्या चितक वेडकरा आरतिया वेडकरा सापिपावीन मार्या वेडकरा इतनी परेश वेडकनेतम तमय नति अवत्तावक तमय स्वाभाविको नींदे रोहाल वैद्यवर तीनति रागे अरे खाया मेक शारीरिक तीन मिदे गंडपूल मुख्य मंकी काय दुर्वल अन्न काय दुर्वल क्रम सापिपाव दापिपावेन मुखदेवे मिद सीधापी आनो मेक मनुस्सकम मानव हिमिकम इक नो यागे चित्त धैर्य हरी वेन मनोहर अड़वेला एक बल गाउद मसले कि खाय या वैद्य थिएटर आने एक होरकांकर महदरकांकर सापिपास वैद्य सापिपासकांकर होरकांकर इंजेक्शन है सापिपास बलिंग उच्चतम आगे मुखद इंजेक्शन के बलेट हनु पै गाना एहरेन्न तो नींद मिद सीतर दान मिद सीत ने तो सीता आये एहरी अट पास नींद दाने का तमा तीन मिद करा खाय निरुद्ध करना खाय निरुद्ध करना यानी संकल्पना आवाते तुवेन्न तरम शिव सरल भाव कट शारीर क्रियाकारित गिनी पदवस्तुए आश्वास पाश्वास उन्नवागे पुदुम बलयाती मारेता है पशन मारे ऐना मेते काल विंजसन गेहूआ इंदेअंड आया ही नो सी आम उन्न तमंगमती अर पुर्दुगर को मार वेटिक वहा वेटिन मिदे बल आये उन्नाम अनेक नमेत तम तमंगे बलय ओनोन पत्रवाण पुल अभी तीन मिदे बलेट यार इनको किसी मारे बल पत्र बे
ඒක ශාරීරික දුර්වලතාවයකින් එනවා නම් ඒක සාපිපාසාව යටතේ එන්නේ ඒක මානව හිමිකමක් ඒක හොරකම් කරලා තමයි ඔය මං කියන සිහිනදී වීම කරවන්නේ ඒකයි හොරකම් කරලා තියෙන වෙන මොකක්වා ඔය ධර්මතාව හොරකම් කරලා නෑ ඒක ධම්ම හොයන්න බෑ වෛද්‍ය විද්‍යාව කයේ සංසිද්ධි හොරකම් කරේ ඒකින්ද දැන් සතිපට්ඨානේ වඩලා පෙර සම ඉස්සරහදී වෛද්‍යවරු පස්සේ ගිහින් ඔයගොල්ලන්ට විසඳන්න බැරි කොටසක් තියෙනවා මේක වෙන දෙයක් බුදුහාමුදුරන්ගේ ධර්මීය මේ විද්‍යාවෙන් හැදිච්ච එකක් නෙමෙයි පරේසන තෘෂ්ණාවෙන් හැදිච්ච එකක් නෙමෙයි පරේසන තෘෂ්ණාව යටපත් වෙලා හැදිච්ච එක විද්‍යාව කියන එක පරේසන තෘෂ්ණාවෙන් හැදිච්ච ප්‍රතිඵල ටිකක් පස්වෙනි මායාවේ ප්‍රතිඵල තමයි දියුණුව අලුත් දේ සොයා ගැනීම ඔක මතක තියාගෙන ඉන්න ඕනේ එතකොට මේ මෙහෙම කියා දෙන්නේ මේ භාවනාවේ ඉදිරි ටිකේ තියෙනවා මෙහෙම ගැටලු ටිකක්. දැන් අපිට ජීවිතේට වෙච්ච නැති ටිකකුත් තියෙනවා භාවනාවෙන් වෙච්ච නැති එකක් කරගන්න වෙනවා. මොකද්ද කරගන්න ඕන? දැන් බනහල කවදාවත් අපිට දීන මිද්දේ ඉක්මවන්න බෑ. බන එපා වෙලා බන මඩුවේ නින්ද යනවා. ඒ කියන්නේ බනහල කවදාවත් තීන මිද්දේ ගොදුරක් බවට පත් වෙනවා මිස තීන මිද්දේ යටපත් කරන්න බෑ. ආමිෂ පින්කම් කරලා සීල් රැකලා දැන් කුසල් දෙකක් නේ ඒක. ආමිෂ පින්කම් කරලා කාටවත් තීන මිද්දේ ඉක්මවන්න බෑ. යටපත් කරන්න බෑ. කය වෙහෙසට පත් වෙනකොට තීන මිද්දේ ගොදුරට අහු වෙනවා. ඒකට අර උගච්චම වගේ උගතගේ උගච්චම හවස වෙනවා නින්ද ගියාම සිල්වතාගේ සිල්වච්චම කියන එකේ ගුණයක් නැහැ නින්ද ගියාම දුස්සීල වෙනවා කියන එක නෙමෙයි මේ කියන්නේ නා උගච්චම නැති වෙන්න බෑ නින්ද ගියාම තේරුම් ගන්න මේවා ඔක්කොම එහෙනම් උගච්චන් නූගච්චන් සිල්වච්චන් දුස්සීලකම් පින්වච්චන් පෞකාරකම් ඔය ඔක්කොම නින්දට යටත්. නින්දෙදී ඔය එකකවත් බලපෑම නැහැ. ඒ කියන්නේ මේ සියල්ලටම වැඩිය බලගතු එහෙනම් තීන මිද්දේ. මේ පස්වෙනි මායා භයානකයි කියන්නේ ඒක. දැන් භාවනාව කියන්නේ ඔය හැම දෙයක්ම ග්‍රහණය කරලා මේ තීන මිද්දේට යටත් වෙන සංසාරයක මනුස්ස ජීවිතයේ දිහා බැලුවා නෑ උගච්චම යටත් වෙනවා තීන මිද්දේට නූගච්චම යටත් වෙනවා පොහසච්චම යටත් වෙනවා එතනින් ගියාම ගැහැණුකම යටත් වෙනවා පිරිමිකම යටත් වෙනවා සිල්වච්චම යටත් වෙනවා දුස්සීලකම යටත් වෙනවා මේ තීන මිද්දේ එතකොට පිංක් වච්චම නෑ යටත් වෙනවා පවුකාරකම යටත් වෙනවා මනුස්සකම යටත් වෙනවා තිරිසංකම යටත් වෙනවා කාටද තීන මිද්දේට දැන් මේ එහෙනම් අපි අපේ ජීවිතයේ දිහා බැලුවා බල පුළුවන් කාර්යය තීන මිද්දේ දැන් මේ භාවනාවකින් කරන්නේ තීන මිද්දේ යටපත් කරනවා ඒ කියන්නේ මොකද්ද මෙච්චර කල් අපි ජීවත් වුණා කියන්නේ මොකද්ද තීන මිද්දේට අහු වෙනවා අහු වෙනවා තීන මිද්දේ උගලට අහු වෙනවා මොන දේ කරත් අහු වෙනවා මොන පුළුවන් කාරකමත් අහු වෙනවා මනුස්සත්වයේ තියෙන සියලු මානව හිමිකම් තීන මිද්දේට අහු වෙනවා භාවනාවකින් විතර සමත භාවනාවෙන් වෙනුත් මේ දේ කරනවා සතිපට්ඨාන භාවනාවෙනුත් මේ දේමයි කරන්නේ තීන මිද්දේ යටපත් කරනවා අර භාවනාවෙන් කාමයේ යටපත් කරා වගේ අරතිය යටපත් කරා වගේ සාපිපාසාවට අවස්ථාව දෙන්නේ නැහැ වගේ යටපත් වෙනගෙන අවස්ථාවක් නැති කරනවා පරේෂණ තෘෂ්ණාවට අවස්ථාවක් දෙන්නේ නැහැ වගේ යටපත් කරනවා තීන මිද්දයක් භාවනාවකින් විතරක් මේ දේ කර හැකි එහෙනම් භාවනාව කියන එකට නිර්වචනයක් දුන්නේ නැගී
නිදිමත යටපත් කරන යම්කිසි පුහුණුවක් තියෙද ඒ පුහුණුව භාවනාවයි. මේක දන්නේ නැති උපාසක උපාසිකාවෝ පුටු අරගෙන පුටු කරගහගෙන ගිහිල්ලා පුටු උඩ නැගගෙන නින්දට ආවඩනවා. භාවනාවෙන් ලැබිය යුතු ප්‍රතිඵලයට පහසු වෙන්න පුටු කරගහගෙන යනවා. මෙච්චර කළොත් කරේ මොකද තමයි ඔෆිස් එකෙත් බුදිය ගත්තේ එක නිදා ගත්තේ එක. ඒ දන්නේ මේක මොකද්ද වෙන්න ඕනි කියලා ඒගොල්ලන්ට හිතේ. මේ විදිහට හිටියම හරි භාවනාවක් වෙනවා කියලා. භාවනාව කියන්නේ එන තීන මිද්දේ යටපත් කරන්නේ පුහුණුවට කියන නම. නිර්මත ඉක්මනවා කියන පුහුණුවට නම. ලෝකේ තියෙන ඕනම් භාවනාව මේ තේමාවට ඇයිති. ආගම් ભેදයක් මේකට නැහැ. මොකද නිින්ද කියන එක ආගම් ભેදයක් නැති එකක්. හින්දු ආගම මිනිස්සුන්ට නිින්ද යන්නේ මේ විදිහටයි බෞද්ධයන්ට මේ විදිහටයි කියලා දෙකක් නැහැ. ක්‍රිස්තියානි මිනිසුන්ට නිින්ද යන ක්‍රමයයි බෞද්ධයන්ට නිින්ද යන ක්‍රමයයි කියලා දෙකක් නැහැ. සිංහලයට නිින්ද යන ක්‍රමයයි දෙමළට නිින්ද යන ක්‍රමයයි කියලා දෙකක් නැහැ. එහෙනම් භාවනාව මොන ආගම වුණත් මොන ජාතිය වුණත් භාවනාවෙන් කරන්නේ නිදිමත ඉක්මවන. දැන් නිදිමත ඉක්මවපුවම අපිට තියෙන ගැටලු ටික මොනවද? නිදිමත ඉක්මවපුවම තමයි අපි මෙතෙක් කල නොදොතු දැක්කේ නැති ගැටලු ටිකකට අපිට මුහුණ දෙන්න සිදු වෙනවාමයි. මොකද නිදිමත ඉක්මවලා නැහැ අපිට. අත්දැකීම් නැහැ නිදිමත ඉක්මවපු. අපි අත්දැකීම් සියල්ලම මෙච්චර කල් මේ සංසාරයේ අත්දැකීම් වල ගොඩක් තියෙන්නේ මොනවද? නිදිමතට වහල් වෙච්ච. නිදිමතයට වහල් වෙලා අවසාන වෙච්ච. දැන් නිදිමත ඉක්මවන්න යෑම තමයි මේක කරන්නේ. තීන මිද්දේ යටපත් කරන්න. දැන් ඒක නිසාවෙන් අපි දැන් මේ සමත භාවනාවේ නිදිමත ඉක්මවපුවම සිදු වෙන දේවල් අපි කතා කරන්නේ නැහැ. එතකොට වෙන වෙන භාවනා ගැන කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ දැන් මේ පින්වතුන්ට කියා දුන්න සක්මන් භාවනාව හරියට කරනකොට මේ මායි මට මේකට ලං වෙනකොට මේ නිදිමතට බලේ එන්න ලං වෙනකොට මොනවද අපිට දකින්න පුළුවන් ප්‍රායෝගික ලක්ෂණ? දැන් ඔයගොල්ලන්ට උනත් අර භාවනා උපදෙස් පත්‍රිකාවෙ ඉන්න පුළුවන් නැත්නම් භාවනාවකට බණක් කියනවා වෙන්න පුළුවන් පැහැදිලි කරන ඔය හැම තැනම ඉන්ටර්නෙට් වල තියෙන අපේ පොත්පත් දිහා බැලුවම භාවනාවට උපදෙස් දෙනකොට කියනවා මේ සක්මන් කරන්න පටන් ගන්න. නිකම්ම සාමාන්‍ය වේගින් ඇවිදින්න වම් කකුල ආධුනිකයෙක් මේක ආධුනිකයෙකුට දෙන එක. ඒකින්ද මේවා පැටලි සහගත වෙනවා පහු වෙනකොට. ඒකින්ද මේ අලුත් අය ආධුනික ඒවා අල්ලගන්න බෑ. දැන් මුලින්ම සක්මන් කරනකොට වම් කකුල පොළවේ වදිනවා නම් අවධානය තියන්න. දකුණු කකුල පොළවේ වදින විට අවධානය තියන්න. හිතට එන ඒවා වෙනස් කරන්න යන්න එපා, පාලනය කරන්න යන්න එපා, අඩු කරන්න යන්න එපා, වැඩි කරන්න යන්න එපා. ඒ වගේ බහුවූත කරොත් භාවනාව නැතු වෙනවා. අවධානය තියෙනවා අවශ්‍ය වෙලාවදී විතරක්. අනික් ඇස් කන් ආසාදී ඉන්ද්‍රියන් වලට එන අරමුණු වලට මොකක් කරන්න යන්නේ නැහැ මෙතෙන්දී. මේක තමයි උපදේශය. දැන් මෙහෙම උපදේශයක් දීලා ඔය බලන්න ඔය පොත්වල ඔය පත්‍රිකාවල හැමතැනම ඇති මේක සාර්ථක කරොත් ආධුනිකයෙක් නම් මුලින්ම එන්න ඕනි භාවනාවේ නිදිමත ගතිය. එතකොට ඇවිදිනකොට නිදිමත ගතිය මේ ඉඳගෙන ඉන්නකොට වනහනකොට එන නිදිමත ගතිය වගේ කක් නෙමෙයි ඇවිදිනකොට එනකොට. ඒක පුජ්‍යලයන් වෙනස් වෙන්න පුළුවන්. එතකොට තමන්ට මෙච්චර කාලෙ ඇවිදිනකොට නිදිමතාවේ විදිහ මොකක්ද කියලා තමන් දන්නවනේ. නිදිමත වේලාවක ඇවිදිනකොට තමන්ට තමන්ගෙන් දකින්න පුළුවන් ලක්ෂණ ටිකවත් තේරුම් ගන්න තියෙනවා නම් මීට පෙර එයාට මේ ලක්ෂණ හඳුනා ගන්න පුළුවන්. භාවනා කරනකොට වෙන්නේ මොකද්ද? පෙලක් අය විසි වෙනවා. කකුල තියන්න ඕන තැනින් තිබ්බට තිබ්බ වෙන්නේ නැහැ. වැටෙන්න යනවා. ඇඟ පණ නැති වෙනවා. ඔය වගේ එක එක ලක්ෂණ එන්න පුළුවන්. පුජ්‍යලේ අනු. තමන්ගේ මැස්සටලිය කිලෝ ගන්න අනු තමයි ඒ ලක්ෂණ දී. ශරීරයන් දැන් ඒ වගේ ස්වරූපයක එයාට එන්නේ මොකද්ද මේ සක්මනේ නිදිමත. දැන් මෙන්න මෙතන අපි කියලා තිනවා මේක ආවොත් භාවනාව කරන විදිය හරි.
ඇයි එහෙම කියලා තියෙන්නේ? ඔය කොළවල ඇති පත්‍රිකාවල ඇති අලුතෙන් දීපු මේ සක්මන් භාවනා දීපණී කියන පොතේ ඇති නැතියි අන්තර්ජාලයෙන් ගන්න. ඒක තියෙනවා නිදිමත එනවා අලුතෙන් කරන එකෙනුත්. නිදිමත එනවා කියන්නේ නිදිමත භාවනාවෙන් එනකොට පරේක්ෂණ තෘෂ්ණාව ඉවර වෙලා තියෙනවා. නැත්නම් නිදිමතට කවදාවත් බලය දෙන්නේ නැහැ. පරේක්ෂණ තෘෂ්ණාවයි ওই භාවනාවේ බලය අල්ලගෙන. එයා භාවනාව නෙවෙයි කරන්නේ බුදුහාමුදුරන්ගේ භාවනාව ගැන පරේක්ෂණයක්. මුනිම නිදිමත ආවේ නැත්නම්. එයා හොයනවා. එයා බුදු වෙන්න දඟලනවා. ඒක තමයි ඒක කතාව. එතකොට සක්මන් කරලා හරි වෙන ඕනම් භාවනාවකටත් මේ සමත භාවනාවලට මුවාදුනික මට්ටමේ මුලදි මේ ගතියමයි තියෙන්න ඕනේ. හරියට කරොත්. මොකද මේ නිදිමත එන්නේ? කාමයේ අරතිය සාපිපාසාව ඒ වගේම පරේෂණ තෘෂ්ණාව යටපත් වෙලා කමටහනේ. හැබැයි මතක තියාගන්න මේ කමටහන පවතින්නේ ඇහැයි නෙමෙයි, කනේ නෙමෙයි, නාසයේ එන අරමුණේ නෙමෙයි. මනසෙන් එන අරමුණේ නෙමෙයි. කමටහන තියෙන්නේ කොහේද මේ? කායේන්ද්‍රිය කර්මුණක. සක්මන් භාවනාවේ කායේන්ද්‍රියත් හැමතැනමද මේ කමටහන තියෙන්නේ? වම් කකුලේ යටිපල්ල පොළවේ වදින මොහොතේ ඇති වෙන සිතක. මෙන්න මෙතන තමයි අර තීන මිද්‍යයට බලය එන්නේ. ඒක වටිනවා. දැන් නිදිමත ආවා කියන්නේ අපි කමටහන සාර්ථකයි. මාර්ග හතර දෙනෙක් යටපත් කළා. දැන් තීන මිද්දේ යටපත් කරහැකි කමටහන. බනහන තීන මිද්දේ යටපත් කරන්න බෑ. තීන මිද්දේට ගොදුරු වෙනවා. එහෙම නැත්නම් ගොදුරුනේ නැත්නම් වෙනම බලයේ පරිශන තුනාව කියලා පහළ මාර්ගේ කල්ලන්න ඕනේ. එක්කෝ පහළ මාර්ගේකට බලය යනවා නැත්නම් තීන මිද්දේට බලය යනවා. භාවනාවේදී එහෙම නෙමෙයි. භාවනාවේදී පළවෙනි මාර්ග හතර යටපත් වුණොත් තීන මිද්දේට බලය ගියේ නැත්නම් තීන මිද්දේ යටපත් වෙනවා. ඔන්න භාවනාවේ තියෙන සුවිශේෂී ගුණය. මේක සමාධි ශික්ෂාව තුලත් අන්තර්ගතයි, ප්‍රඥා ශික්ෂාව තුලත් මේක අන්තර්ගතයි. මේවා ගැන දන්නේ නැති අය පොත් බලලා නිවන් දකින්න. තර්ක කරලා නිවන් දකින්න. තර්කය කියන්නේ පරේෂණ තෘෂ්ණාවේ උගුල. ඒ කියන්නේ මේවා දැනගෙන ඉන්න ඕනේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ සීල සමාධි ප්‍රඥා කියලා ශික්ෂා තුනක් තියෙන්නේ ඇයි කියලා. දැන් තීන විද්‍යයට එහෙම බලයට ආව නිදිමත ගතිය එන්නේ පැර සක්මනේදී. ඒකේදී උපදේශ අපි බොහොම සරල උපදේශයක් දෙන්නේ. ඒ හැමතැනම දීම කියලා තියෙන්නේ මොකද්ද? එතෙන්දී භාවනාව නවත්තන්න එපා. සක්මන් මළුවෙන් ඉඳ වාඩි වෙන්න යන්න එපා. වෙන වැඩක් කරන්න යන්න එපා. මූණ හොදන්නවත් යන්න එපා. වෙනද පුරුද්දට. භාවනාවෙන් නම් අර තීන මිද්‍යයට බලයාවේ නිදිමත ගතියාවේ භාවනාවේ සක්මන් මළුවේ ඇවිද ගන්න බැරි නම් තව සතිය පවත්තන්න බැරි නම් එක තැන නැවතින්න හිට ගන්න එක තැන. නැතිලා තත්පර ගාණක් යනකොට අර තීන මිද්‍යේ නැති වෙනවා. ඇයි නැති වෙන්න හේතුව? තීන මිද්‍යේ බලයට ආවේ අර මාරුවේ යටපත් වෙලා සක්මනින් සතිය පැවැත්වීමෙන්. එන සතිය පවතින්නේ නැහැ නේ එක තැන නැවතුනේ හැටිය. නිදිමත නැතිලා යනවා. නිදිමත නැවතුනේ හැටියම ආය අපි සක්මන කරනවා. භාවනා කරනවා. ඒ භාවනා කරගෙන යනකොට ටිකක් වෙලා යනකොට ආය නිදිමත එනවා. එතෙන්දිත් පුළුවන් තරම් උත්සාහ ගන්නවා අර සතිය පවත්වාගෙනම යන්න. එහෙම බැරි වෙන්න පුළුවන්. එතකොට ආය නවතිනවා. ඔන්නෝම දෙතුන් වතාවක් කරපුවාම අර සක්මන් භාවනාව අර කරගෙන ඇවිදින් නිදිමත ගතිය අතුරුදහන් වෙනවා. හොඳ සිහි කල්පනාවක් එනවා. ඒක නිකන් මේ අමුතු සිහි කල්පනාවක් දිව්‍ය ලෝකේ ගියා වගේ වෙන්න බෑ. අර මුලින් තිබිච්ච නිදිමත ගතිය අඩු වෙනවා. දිගට සක්මන් කරේ. මෙන්න මෙතන නිදිමත ඉක්මෝලා. හැබැයි ඉක්මෝලා තියෙන්නේ කමටහන පවතින වෙලාවේ. ඊට පස්සේ සාමාන්‍ය අපි වගේ නිදිමතට වහල් වෙන්න ඕනේ. ඒක හරි. ඒක වැරද්දක් නෑ.
දෛනික කටයුතු වලදී ආයේ නිදිමත ප්‍රවහල් අර ඉස්සෙල්ලා කියපුවා වගේ එහෙම තමන්ගේ නිදිමත හරහා අර සෑම දෙයක්ම නැති වෙලා යනවා. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් ආයකමට හනේ සක්මන දිගින් දිගට යනකොට සක්මන් කරනකොට නිදිමත ඉක්මුණු. ඉක්මුණින් වෙනදා අර කාලයක් කරලා පැය භාගයක් විතර භාවනා කරලා මේක ඉක්මෙව්වා නම් ඊයේ දවසේ අද දවසේ එතකොට ඊට වැඩි ඉක්මනින් අර ඉක්මවන ගතිය එනවා. මෙහෙම මේ නිදිමත ඉක්මෙව්වොත් තියෙන ලක්ෂණ මෙන්න මේවා. දැන් නිදිමත ඉක්මෙව්ව කමටහනෙන් මාර්ය පහක් යටපත් වෙනවා. ඉතිරි මාර්ය පහක සත්‍ය ස්වરૂපයට අපි මුහුණ දෙන්න සිදු වෙනවා. ඔන්න එතන ඉඳලා 6 වෙනි මාර්ය හඳුන ගන්න පුළුවන්. 7 වෙනි මාර්ය හඳුන ගන්න පුළුවන්. 6 වෙනි මාර්ය කවුද? බිය. 7 වෙනි මාර්ය මොකද්ද? සැකේ. දැන් ඔය කායानुපස්සනාව කමඨහනකින් සතිපට්ඨානේ කමඨහනකින් කමඨහනට අදාළ කායික කොටසේ කමඨහන පුහුණු වීම තුළ කමඨහන පවතින කාලයේදී නිදිමත ඉක්මෙව්ව මාර්ය පහක් යටපත් වුණොත් මේ කායික අරමුණක සුවිශේෂී ලක්ෂණය තමයි ඒ කායික කොටසේ දැන් යටිපතුල නම් යටිපතුල ඒ යටිපතුලෙන් ඉස්සර තේරිච්ච ස්වરૂපයේ මස් ඇටලිය වෙනුවට පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු ගුණ සතියට අහු වෙනවා. ධාතු ස්වરૂපය මේ ධාතු ගුණ කියන්නේ ධාතු වල අසතියට අහු වෙන ටික. ඒවා තමයි තද ගති, බර ගති, චංචල ගති, හිරි ගති, මොන හරි ඇලුනා වගේ ඔය වගේ දේවල් දැනෙන්න පටන් ගන්නවා. ඒ එහෙම වෙන්නේ කොහොමද? අර නිදිමත ඉක්මවපුවම විතරයි. පරිසර දුන්නාට මේක තේරෙන්න බෑ. නිදිමතට වහල් වෙච්ච අවස්ථාවක තේරෙන්න බෑ. කමඨාණෙන් මාර්ය පහක් තීන මිද්‍යාටපත් වුණාම තේරෙන්නේ කම් මේ ධාතු ගුණ කියන්නේ. කය තුලින් ධාතු ගුණ ප්‍රකට වෙන්නේ එහෙනම් මාර්ය පහක් අනිවාර්යයෙන්ම යටපත් වුණා. දැන් ඔහොම භාවනා කරනකොට තේරෙනවා දැන් කකුලි හිරි ගතියක් තේරෙනවා. මේ හිරි ගතිය ධාතු ස්වરૂපය. දැන් භාවනා කරන කෙනාට ඒක අලුත් අත්දැකීමක්. මොකද ඉස්සර මස් ඇටලේ තේරිච්ච කෙනාට දැන් අමුතු හිරි ස්වરૂපයක් වගේ එකක් බොරුවට තේරෙනවා. ඒකට 6 වෙනි මාර්ය එනවා භාවනාව කරන්න. ඒක අල්ලගෙන ඉන්නේ කොහොමද? දැන් සක්මන් කරන ඔය දැන් ප්‍රශ්න අහන්නේ ඔන්න ඔයගොල්ලෝ අහන ප්‍රශ්න ඔක්කොම ටික. භාවනාවක මේ අහන්න එපා කියන එක නෙමෙයි මම මේ කියන්නේ. නිදිමත ඉක්මවල ධාතු ගුණ සම්බන්ධව මෙහෙම වෙනවා. දැන් කකුලේ හිරි ගතියක් තියෙනවා. එතකොට බිය වෙනවා. මොකටද? මේ කාංශ භාගය හැදෙන්නේ නැවද? දන්නේ නැහැ. බිය එන්නේ මොකටද මේ? ඉස්සර බියාවේ නැහැ එහෙම. මේ ධාතු ගුණ තේරිලා නැහැ නේ. ඉස්සර බියාවේ වෙන ක්‍රමයකට. බිය සැකේ ඉස්සර අනික ඔය තීන මිද්දෙන් උඩ ඉන්න මාර්ය පස් දෙනා ඉස්සර තනියෙන් වැඩ කරලා නැහැ ජීවිතේ. හැමදාම මේගොල්ලෝ වැඩ කරලා තියෙන්නේ තම මාර්ය එක ජෝඩුවකින්. බිය ඇවිදින් තියනවා ඉස්සර අපිට සාපිපාසාව එක්ක ජෝඩු දාලා. ඇයි? බඩගින්න ඇදෙයිද කියලා බිය වෙනවා. බඩගින්න ඇදෙයි කියලා සැක හිතනවා. ඒක හින්දා දැන් ලංකාවටත් වැඩිය ඔය කියන බඩගින්නත් එක්ක බිය හා සැකියාපු තැන අපි දැක්කා ඕස්ට්‍රේලියාවෙන් කොරෝනා ආරම්භ වෙනකොට. මොකද සුපර් මාකට් වල ගිහිල්ලා රණ්ඩු වුණා. පොර ගෑවා. මොකද මේ ඒත් බිය සැක. අපිට බඩගින්න ඉන්න වෙයිද කියලා බිය වුණා. නමුත් මෙතන බිය දැන් අපිට කාමයක බිය එන්න පුළුවන්. කාමයක සැක එන්න පුළුවන්. ඔයගේ කාමයේ එක්ක කාමයේ බලයට අහු වෙලා බිය සැක මකු බව
පරේෂණ තෘෂ්ණාව අනුම් පහච්චල තමන් උසකර ගැනීම අපිට දෑවැද්ද වගේ මානව හිමිකම් අරතිය එක මේ අවසාන මාර්ය පහේ බලය අපිට මානව හිමිකම් වෙලා තියෙනවා ඒ වගේම සාවිපාසාවෙක් එහෙමයි පරේෂණ තෘෂ්ණාව එක්කත් එහෙමයි නමුත් අපිට කවදාවත් නිදිමත ඉක්මවපු තැනක බිය කියන එක අලුත් මේකක් සැකිය කියන එක අලුත් මේකක් එතකොට බිය වෙන්නේ කණ්ඩ නැති වෙයි කියලා එතකොට ඒව මතක නැහැ ඒවට අදාළ නැහැ මං කරන භාවනාව හරිද කියලා බිය වෙන්නේ නැහැ මෙතන ඒ මේක නෙවෙයි මෙතන එන්නේ ඒක එන්නේ අරතිය එක්ක නැත්නම් පරේසන තුෂ්ණාව එක්ක දැන් බිය ඉන්නේ කවද භාවනාවෙන් ආපු ප්‍රතිඵල එක්ක එහෙනම් මේ භාවනාවෙන් ලැබෙන සතිපට්ඨාන භාව කායानुපස්සනාව වඩනම නිදිමත ඉක්මවපම තමයි ධාතු ලක්ෂණ ශරීරයෙන් ප්‍රකට වෙන්නේ එහෙනම් ඒ ධාතු ලක්ෂණ එක්ක ඇති කරන බිය සැක තමයි අපිට ප්‍රශ්න වෙන්නේ. එතකොට දැන් ධාතු ගුණයකට උපදේශ දෙන්නේ මොකද්ද? ඇලෙන්නේ නැතුව, ගැටෙන්නේ නැතුව කරගෙන යන භාවනාව කරන්ඩ, කයෙන් දැනෙන එක ගණන් ගන්න එපා, බිය වෙන්නත් එපා, සැක හිතන්නත් එපා කියන එකයි දැනෙන ධාතු ගුණයට ඇලෙන්න එපා, ගැටෙන්න එපා. එතකොට ඇලීම ගැටීම නැති තැන බිය සැක කියන මාර්ය දෙන්න නිකම් යටපත් වෙනවා. එතකොට ඉතුරු වෙන්නේ මාර්ය තුනයි තව. හැබැයි තුන්වෙනි මාර්යා තුන්ෙන් බිය සැක හක් වුණාට පස්සේ එන්නේ දරුණුම මාර්යේ. බිය සැක නම් හක් කරන්න පුළුවන් කතා කරලා හරි. අටවෙනි මාර්යා හැම්බෑ. මකු බව. භාවනාවේදී හැම විටම දරුණුම මාර්යේ තමයි භාවනා පුරුදු වෙච්ච අය ආධුනිකයන්ට නෙවෙයි භාවනාවේ දියුණු වෙන්න මේ මකු බව බලගතු වැඩි වෙනවා. එයාගේ පුළුවන් ඔක්කොම සෙල්ලම් ටික එළියට දාන්න. ඒකින් හින්දා අපිට මකු බව ගැන කතා කරන්න බෑ අද වෙලාව නැහැ. කොහොම හරි දැන් තේරෙන්න ඕනේ නිදිමත ඉක්මවපුවම තමයි එහෙනම් අපි කරන භාවනාවෙන් ඔය කයේ ධාතු ගුණ ප්‍රකට වෙන්නේ. හැබැයි ඇහැ කන නාසය ආදීන් නිදිමත ඉක්මවුවා කියන එක මෙතන නෑ. ඒවා එහෙමම ඉස්සර වගේම අර මාර්ය දහයෙන් වැඩ කරනවා. අපි මේ කතා කරන්නේ අපේ කමඨාන ගැන. එහෙනම් කමඨාන ගැන කතා කරන්න පුළුවන් ඉන්නේ කමඨාන පවතින වෙලාවෙ. හැබැයි කාලයක් භාවනා කරපුවම ධාතු ගුණ නිකනුත් දැනෙනවා නම් ඒ දැනෙන මොහොතේ කමඨාන තියෙනවා. එයා ඒ ඉස්සර පුරුදු කරලා ගත්තේකේ ඵලය. ඒකෙන් දා දිගින් දිගටම ඒ කමඨාන පුරුදු කරන්න. එවන දෛනික ජීවිතයේට භාවනාව එකතු වෙනවා. සතිපට්ඨාන භාවනාව එහෙම. සමත භාවනාව එහෙම වෙන්නේ නැහැ. කරොත් තියෙනව නැත්නම් නේ. සතිපට්ඨාන භාවනාව එහෙම නෙවෙයි මුලින් කරොත් කරත් නොකරත් තියෙන කාලයක් වෙනවා. ඉතින් මේක නිසාවෙන් ඒ හැම කාලෙකම ඒ භාවනා කමඨාන තුල තීන මිද්දේ යටපත් වෙලා ඊට පස්සේ ඉතිරි මාර්ය පස් දෙනාගේ ගොදුරට තමයි භාවනා කරන්න කෙනා පත් වෙන්නේ ඒක තමයි අපි කතා කරන්න වෙන්නේ ඒක තමයි උපදෙස් දෙන්න වෙන්නේ මම හිතන්නේ දැන් වෙනකොට එහෙමනම් අපි අද කතා කරේ පස්වෙනි මාර්ය ගැන තීන මිද්දේ දරුණුම් මාර්ය ඒක තව පහුවෙන්න මේගොල්ලෝ යටපත් වුණාට ආය බලවත් වෙන විදි තියෙනවා මේ තීන මිද්දේ බලගතු වෙනව පස්සේ අපි ඒවා ඉදිරි දේශනාවලදී සාකච්ඡා කරමු මේ මකු බවත් එක්ක තමයි ඒවා සාකච්ඡා කරන්න වෙන්නේ. එහෙමනම් අද දවසේ කාලේ ගොඩක් ගිහිල්ලා තියෙන හින්දා අපි මේ විදිහට දේශනාව අවසන් කරනවා. මේ පැහැදිලි කරන කරුණු තමන් දෛනිකව සිදු කරන භාවනාව සාර්ථක කරගන්න උදව් වේවා කියන ප්‍රාර්ථනාවෙන් වැඩසටහන අවසන් කරනවා. දේශනාව සෑම දිනාටම තෙරුවන් සරණයි. ගැටලුවක් තියෙනවා නම් වෙනදා වගේම අපි ගැටලු සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. තමන්ගේ මයික් ඔන් කරලා ඒ ගැටලු ඉදිරිපත් කරන්න.